යාළුවනේ මේ අපි අද ඇවිල්ලා ඉන්නේ මොකටද? මොකද කියන්න බං, අපි ට්‍රිප් එකක් යන්න යන්නේ කට්ටියම මේ ගණන් හරි හරි මට බඩු වගේ. අපි දන්න විදිහටම ගියපු හොඳ ට්‍රිප් එකක් ආය ආපහු ඇවිල්ලත් නෑ එහාට. දැන් අපි යන්න යන්නේ අලුත් ලොකේෂන් එකක් බලාගෙන. මේ ඉන්නේ අපේ ඩ්‍රයිවර් මහත්තයා. ඒක ආයෙ පෙන්නන්න පොඩ්ඩක්. ඉන්න කොතනද කියලා අයිඩියා එකක් තියෙනවා මං නෑ. නඩේ ගුරා මැප් එක බලලා තියෙන හරහටද ගියාම මේක මේ අපි ඉන්න තැන පෙන්නනවනේ අගේට. A few moments later. ඔන්න ඔහොම දාන්න ඕන. අන්න දැන් හරි. අලුත් යාළුවෙක් ඇවිල්ලා යාළුවනේ මේ ඉන්නේ කෙනෝ බබා. ඒ මේ මව උස්සලා. ඒ මව් අයියෝ හරිනේ. මෙතන පොඩි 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 රෙස්ට් එකක් ගමු දැන් ගොඩක් දුර ආවා. එන්න මේ මෙතන මොන හරි තියෙනවා මේ ගියක්. අම්මට උඩු අම්මට උඩු අයියෝ ආච්චිට හාල් ගැරුවනේ. මේ එන්න ඔය ඒක නෙමෙයි ප්‍රශ්නේ මේ. මේක පේනවද මේ? මේ ඌත් එක්ක සෙල්ලම් කරන්න එපා මේ ස්ක්‍රැප් මෙටල් එකතු කරගන්න. මට ගන්න දෙයක් නෑ. අම්මට අයියෝ මං කොටු වුණා දැන්. මං අනේ එපා මිනුල් එපා මිනුල් එපා. ආ මේ එතනත් සර්පෙක් ඉන්නේ. මම මේ මුරුක්කුවක් කනවා ඔයගොල්ලන්ට ඒක කරදරයක් නෑ නේ යාළුවනේ. ආ ඒ ඒ එයාව ගන්න බැරිද? ඒ මිටියේ නෑ. මල කෙලිය ඒ මිටියේ නෑ. හලෝ යාළුවනේ, එහෙනම් මේ අපි අද ගේන්නේ අර RV දෙයා කියන ගේම් එක. ඒකේ මුල් ටික තමයි දැන් එහෙනම් ඔයගොල්ලෝ අර මුලින් දැක්කේ, පොඩි ක්ලිප් එකක් විදියට. ඒක මේ පොඩි තාක්ෂණික දෝෂයක් වෙලා කොහොම හරි ඒ කියන්නේ මේ මගේ වැරද්ද කොහොම හරි මම මේ කලින් OBS තිබ්බේ නෑ. මං පොඩ ඒ කියන්නේ මුලින්ම OBS එක දාන්න නෙමෙයි රෙකෝඩ් කරේ. මං සුපිරියට Xbox එකෙන් රෙකෝඩ් කරා. ඊට පස්සේ, උනේ Xbox එකෙන් රෙකෝඩ් කරපු නිසා රෙකෝඩ් වෙලා තියෙන මගේ වොයිස් විතරයි. අර මාත් එක්ක සෙල්ලම් කරපු අනිත් දෙන්නගේ වොයිස් නෑ. ඊට පස්සේ මං දැන් කරේ ඒක මගේ අර මගේ යාළුවා මල්ෂාන් කියන්නේ එයා තමයි එඩිට් කරලා දුන්නා මට වීඩියෝ එක. ඔය කෑල්ල කොහොම හරි මේ විනාඩි 20ක් 30ක් ඇති පොර එඩිට් කරලා දුන්නා. ඒක දැම්ම මං ඔයගොල්ලන්ට ඒක ඔයගොල්ලෝ දැකලත් ඇති වෙන වෙන YouTube channel වලිනුත් ඉතින් මේ සෙල්ලම් කරනවා. කොහොම හරි දැන් අපි අර අපි කොහොම හරි ඒක අන්තිමටම අර පළවෙනි ගෑස් ස්ටේෂන් එකේ පළවෙනි වේ පොයින්ට් එකෙන් නැවැත්තුවා. කට්ටියම ඇවිල්ලා අපි තුන් දෙනා ඇවිල්ලා. ඊට පස්සේ දැන් එතන ඉඳන් පටන් ගන්න යන්නේ අපි අද එපිසෝඩ් එක පළවෙනි එපිසෝඩ් එක විදිහට ගන්න. මේකේ එපිසෝඩ් සමහරවිට දෙකක් විතර එයි. ඊට පස්සේ අරක, මුලින් චූටි ක්ලිප් එකක් විතර දාන්නම්. ඒක වෙච්ච චූටි චූටි ආතල් සිද්ධි ටිකක් තියෙනවා. ඒ ටික දාන්නම්. අර ඔයගොල්ලන් වොයිස් නැතුව ඉන්න නිකන් වීඩියෝ එක දැම්මට වැඩක් නෑනේ. මේ ඒක දාලා තියන්නම් ඔය ඉස්සරහ දැන් ඔයගොල්ලෝ දැක්කේ ඒක. එහෙනම් අපි යමු ගේම් එකට. අර දෙන්නත් ඉන්නවා. මං දැන් මියුට් කරන් ඉන්නේ දෙන්නා Discord එකේ. එහෙනම්, මෙන්න ගේම් එකට ආවා අපි. හැමෝම එන්ජොයි කරලා කියලා හිතනවා. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා පටන් ගන්න එහෙනම්. හරි අපි යමු. හෙලෝ යාළුවනේ. මෙන්න අපි ආවා ගේම් එකට. අතේ තියෙන අල්ල බස් එක කොහෙද තියෙන්නේ බලන්න. අම්මට. කවුද යකෝ බස් එකට මේවා දෙකක් ගහපු එක? ඒ ඒ ටයර් එක යනවා. මෙන්න ඉන්නවා අපේ යාළුවෝ දෙන්නා. යාළුවෝ කියන්නේ ඒ ටයර් එක යනවනේ බං. ඔය දෙන්නා පළවෙනි පාරට අඳුන්නන්නේ පාර මේ. හයි කියන්නේ. හයි. මේ කොහොමද ඉමෝට් දැම්මේ කොහොමද X එකෙන් නේ? X නේ. කොහෙද ඉන්නේ ඌ? මේ මෙතන මේ පල්ලෙහා. මේ මිනුල් අය. ඔව් හරි හරි. හලෝ හලෝ මේ ඉන්නේ මල්ෂාන් හලෝ. වීඩියෝ එක එඩිට් කරේ. මේ ඉන්නේ මිනුල්. කෙට්ටු මිනුල්. හලෝ හලෝ. ඒ මිනුල් මං ඉන්නවා මං ආ දැන් උඹ දාපන්. ආ. බයි කියපන් හයි කියපන්. ආ, හයි. බයි ඉන්න එපා. හයි. ඔව් ඉන්ට්‍රෝ එකක් දීපන්. හයි. හයි හයි. හයි හයි. හයි හයි හයි. අර ලෝඩෝ. මේ අපි මේ මෙතන අර මේ බ්ලූ ඩබල් එච් හින්දා මෙතන තිබ්බ කෑම ටික අපි එකතු කරලා මේ ස්ටොක් කරමුද ඇතුළට? කරන්නත් පුළුවන් එහෙම. හරි යාළුවනේ අපි දැන් එද්දි සේව් ෆයිල් එක ඩබල් වෙලා කොහොම හරි දැන් මේ ලූට් ඩබල් වෙලා තියෙන්නේ. මෙතන ඒ ටික එකතු කරනවා. දැන් ලිවරුත් දෙකක් ඇවිල්ලාද බං? මේ මොනවද තව? තව හුකුත් දෙකක් ඇවිල්ලා. පවර් පෝල්. මොනවාද? හුකු ඇවිල්ලා. හුකු. ආ. මොනවාද කියන්නේ? අර හුකු කියන්නේ. අම මේ ලෝෂන් එකෙන් මොකද්ද වෙන්නේ? ලෝෂන් එකෙන් කරන දේ වරක මම පෙන්නන්න. අර එන්න පොඩ්ඩක්. වඩ අර. හරි, යස්. මේ මෙතන මේ අර මං දැක්ක අර මං ඔබ අරකේ කට් එකක් දැම්ම ලස්සනට. මං දැක්කා, දැක්කා. ඔයගොල්ලෝ දකින්න ඇති අර මේ කට් එක මෙයා හදලා තියෙන්නේ. සන්ල සන්ල. මේ මෙතන මේ අයියෝ බිමෙන් තියපන්. නේ ලෝෂන් එක අරගෙන. පෙට්ටි බග් පෙට්ටි බග්. මේ මෙන්න මෙහෙමයි බර්ගර් හදන්නේ. මෙන්න ඔයගොල්ලෝ බලන්න ඉවර වෙලා? කැම්ප් ඇවිල්ලා බර්ගර් හදන්නේ. නෑ. කැම්ප් ඇවිල්ලා බර්ගර් හදන්නේ මෙන්න මේ. බලන්න. මෙහෙම. ඔය ඇලුනානේ බං. උඹ පෙට්ටියත් එක්ක කරා. පෙට්ටිය නෙමෙයි බර්ගර්. අන්න ආවා බර්ගර්. අන්න ආවා. මේ කන්න එපා ඒවා කන්න. මේ මේ බර්ගර් බන්කෝ. ආ ඔය කරේ අයියෝ. මම වෑන් අරන් එන්න. වෑන් එක අරන් එන්න එතන ඉතින් බටෝ. එල්ල කිරේ. බර්ගර් බන් නැද්ද බං? බන් තියෙනවා උඹේ. උඹ ඩැමේජ් වෙලා නැත්තම් කන්න එපා. අපරාධ. ඇයි? ඒ මං නිකන් කියන්නේ. ඔව්. මගේ අර නයා එකේ ඇයි ඩැමේජ් වෙලා වගේ පෙන්නන්නේ? මේ නයා ගහපු එකට මේ මෙව්ව එක ගන්න. මොකද්ද මේ? ඈ? අර මේ වෙනම් මොකද්ද ඒක? ඇන්ටිඩොට් එක. ඕක කෑවට හරියන්නේ නෑ. ඒක ඔබන්නේ මොකෙන්ද බං ඒක ගන්න? ඒක මේ තැන් තැන් වල තියෙන දැන් මෙතන නෑ. නේ? ඒ අර බස් එකේ නිල් පාට එක වැඩි වෙලා නේද? ඒකනේ මාත් බං. ආ ඒක වෙල්ඩින් කරලා අරන් යන් ඒ. ගන්න එපා ඔබ. අතෙන් දාන්න වෙල්ඩින් පොට් මට මේ පුරුද්ද තාමත් අරගන්න බැරි වුණා බං සල්ල මේ. මොකද? ආ මටත් බෑ බං කොහොමද ඒක ගන්නෙ? ආ එක එක. එක. මේ වෙල්ඩින් පොට් එක අරගෙන එන්න ඔය. එන්න ඔය දැන් ළඟ. ඔය පැත්තේ ඉන්න හොඳ නෑ. ඔව් මේ පොඩි එකෙන් නේ. අර වීඩියෝ එක මරු බං. නෑ, නරක පුරුදු. කොහොම ජීවිතේ? කොහොම ජීවිතේ? සුපිරි. මේ ස්ට්‍රීම් වෙන්නේ මේ මං හිතන්නේ ස්ට්‍රීම් නේ මේ FPS 30 FPS මං හිතන්නේ. හලෝ. එක්ස්කියුස්. නෑ මං කියන්නේ මේ මොකද්ද මේ මොකද්ද මේ මෙව්ව වෙන්නේ? රෙකෝඩ් වෙන්නේ. ඒක වෙනස් කරන්න පුළුවන් ඕන ඔයාලට. ඒක අවුලක් නෑ නේද ලොකුවට? මං 30 දාන්න කිව්වේ මේ ඕක 60 දැම්ම සයිස් එක ගොඩක් ලොකු වෙනවා ඒක. මං රිවර්ස් කරන්න පුළුවන් තව. අවුලක් නෑ. මේ 30 ඇති නේද? ඒක තමයි මාත් කියන්නේ. අනික මේ කොහොමත් අපි වීඩියෝ බලන්නේ මං ෆිල්ම් එක බලන්නේ සාමාන්‍යයෙන් 25 to 30 වගේ නේද? ඊට වැඩිය ඔව් ෆිල්ම් එක 24 මේ නෑ සාමාන්‍ය ඉතින් ගේම් ප්ලේ 720p බලන උන් නෑනේ බං හරි අඩුවෙන් ලංකාවේ. මට තව ගන්න පුළුවන්ද? 60. ගන්න ගන්න ඒ උන් කොහෙද ඔය වැරදි. වැරදි. රිවර්ස් එකේ කේස්. ඔව් ඔව් පොඩි ඔව් පොඩි පොඩි. පොඩි වමට කපලා ගන්න පොඩ්ඩක් වමට පොඩ්ඩක් කපලා ඉස්සරහට ගන්න. මේ මේක යාළුවනේ මේ මොකද්ද නිල් පාට වමට ෆුල් කපලා ගත්ත ඉස්සරහට ගන්න. නෑ නෑ වමට කපලා ඉස්සරහට ගනි. ඔව් අදිනවා අදිනවා අදිනවා. ඉස්සරහට ඔව් ඔව්. මේ පස් ඉස්සරහට ගනි වමට කපලා. යට තියෙන ඒ වගේ කියන්නේ නිකන් ගුණු තව ගනි තව ගනි තව ගනි තව ගනි තව ගනි. හරි හරි. ඔව් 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 ඔව්. කොහොම හරි දැන් වමට කපාගෙන වමට කපලා පස්සට ගන්න. පොඩ්ඩක් අඩු කරමු. හරි දැන් දකුණට කපා දකුණට දැන් දකුණට දැන් දකුණට. හරි කෙලින් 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 ගන්න කෙලින් ගන්න කෙලින්. එන්න ඔය බස් එක ගන්නකො ඩ්‍රයිවර් හරි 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 හරි. ඇති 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 ඇති. ඔව් පුතා. කියන්නේ ඒක වැඩි අර බාරේ ගියානේ බං. අර නිල් පාට බාරේ ගියානේ. ඒක ඉතින් මම වෙල්ඩින් කරා. ඉවරයි වෙල්ඩින් කරා. ආයේ වෙල්ඩින් කරන්න තියෙන්නේ ඔව් ඔව්. මේ මේ යටද කරන්න තියෙන්නේ? ඔව් යට යට. අම්මට සිරි. මේ එන්න මේ ටික පැක් කරගන්න. අර පොඩි කෑල්ලක් පෙන්නන්නේ කහ පාටට. ඒ රෝද සීන් එක නේ, ඒක අවුලක් නෑ. ඇණයක් තද වෙලා නැද්ද මොකද? මේ අර මිටි ඒ යන්න බෑ යන්න බෑ ඔහොම ඉන්න. මේ ආ මිටි දෙක අම්මට සිරි මිනුල් ඔක්කොම ස්ටොක් කරලා නේ. මේ කොල්ලෙක් ඈ. මේ රෝදේ මොකෙන්ද බං අර අයිටම් එකක් තිබ්බනේ කරකවන්න. ඔව් ඇතුලේ තියෙනවා බං. ඩ්‍රිල් එක. ඔව්. ඩ්‍රිල් එක. ඇතුලේ. අයියෝ. මේ මෙතෙන්ට රිවයිව් ගන්න අපේ උන් මැරෙනවනේ ඉක්මනට. මේක කටේ අර බිල දෙකක් තියෙනවා බං. ඩ්‍රිල් දෙකක් තියෙනවා. මොන රෝදෙද කියලා හරියට දන්නේ නෑ මං. ඔක්කොම ටික කරකවමු පොඩ්ඩක්. මේ මෙතන මේ උඩ ඔයගොල්ලන්ට පේන ඇති මේ අර 48යි 3යි කියලා තියෙන්නේ මේ ස්ක්‍රැප් මෙටල් ගානයි ඒ අනිත් අය රිවයිව් කරන්න පුළුවන් කියලා. ඔය ඔයගොල්ලෝ කීය කීය තියෙනවද? ආ මෙන්න හරි. මගේ ඒ මෙතන ඇණයක් බුරුල් නේ. ඇණයක් බුරුල් අන්න හරි. ආ හරි. ආ හරි. ඇණයක් ගැලවෙලා හරි. ආ ඒ කියන්නේ මේ ඩැමේජ් වෙද්දි ඇණයක් ගැලවෙනවා නේ. ඔව්. අපි ඒක බලද්දි පේනවා මොන ඇණේද බුරුල් හරි ඔක්කොම කරන්න ඕනේ. අඩෝ මේ පොඩ්ඩක් ඉඳපන් මං බස් එක රීමික්ස් එකක් දාන්න ඉන්නේ මේ බස් ගමනක් නෑ නේ කොහොම. ආ කොපිරයිට් වදි? නෑනේ. නෑ නේ. කියන්න බෑ නේ. මදිද? කමක් නෑ ඒක එහෙම වුණොත් අපි චුට්ට මේව කට් කරමු. මං වගේ අහිංසක මේ පළවෙනි වීඩියෝ එක දාන එකාට එහෙම වදින එකක් නෑ නේද? නෑ. මේ එන්න මෙතන මේ හුක් වගයක් තියෙනවා තව මේ මෙව්ව තියෙනවා. ඔක්කොම ලූට් කරන් යන් අපිට අනාගතේට වටිනවා. තේරුණා? අඩෝ මේ මොකද්ද බං ඒ වැටුනේ? ඉන්ට්‍රෝ එකනේ. යට යට ස්ක්‍රැප් මෙටල් ටිකක් නම් ආ බඩු හරි. ඔය තියෙ. සුපිරි. සුපිරි බං. ඔහොම ඉන්න ඔහොම ඉන්න ඔව්. ඔහොම ඉන්න ඔහොම ඉන්න. ඒ දැන් තමයි වයිබ් එක ආවේ බං. ඔහොම ඉන්න. පොඩ්ඩක් ඉන්න මේ මං මියුට් කරන් ඉන්න. අම්මට සිරි වෙනවා මේ. මේ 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 මෙව්ව චුට්ටක් අයින් කරමු. මිනු. මොනා? අර උඹේ අර මේ අර තනි අයින් කරා. ඇයි? ඒවා දෙක තුනක් ඕනේ නෑනේ. හුක් ඕනේ අපිට. මේ බර්ගර් ටික ෆ්‍රිජ් එකට දාන්න ඕන. ගියල්ලා. අඩෝ බින්දුවෙන් තමයි ආතල් එක ආවේ බං. ඔහොම ඉන්න ඔහොම ඉන්න මං සින්දුව දාලා නෑ. ඔහොම ඉන්න දාමු. අර කොපිරයිට් වදින්න එපා. කොපිරයිට් වැදුනත් කමක් නෑ මං එතකොට අයින් කරන්නම්. නෑ නෑ. මේ වදින්න. අම්මා ඒ කියන්නේ දාන්න පුළුවන් මේක. මම යන්නේ අනිත් එක ඇතුළට. බාත්රූම් එකේ යන්න. අන්න හරි. මේ අර මේ ඇන ගල උඩ යන දෙකම තියන්න. බර්ගර් එක දැම්මා මේ බර්ගර් එක ෆ්‍රිජ් එකට දාන්න. ඔව් බර්ගර්. මේ තියෙ ෆ්‍රිජ් එක කොහෙද බං? මේ තියෙ. ඇතුළේ ෆ්‍රිජ් එකක් තියෙනවා. මේ තඹ බර්ගර් තියෙන්නේ. ඒකට දාන්න බෑ නේ. කාන්ට් ඇටච් ආ බැරිද? කැබිනට් වලට දාන්නත් බෑ. මේ ඔතෙන් තියෙන එක කෑම එක අයින් කරන්න. ඈ උඩින් හරි තියපන්. ඔය කවුද බං මේ ෆ්‍රිජ් එකට දැම්මේ? බග් වෙනවා නේ. බග් වෙන්නේ නෑ මගේ අතේ උඹ උස්සලා. ආ මේ බර්ගර් දාන්න ආ බර්ගර් පැටිස් විතරක් දාන්න පුළුවන් ඇත්තේ බං. හැදුවට පස්සේ දාන්න බෑ. බාත්රූම් එකට දාන්න, බාත්රූම් එකට දාන්න. බාත්රූම් එකට දාන්න. පිරිසිදුනේ. පස්සේ ලව්ව. කොමන්ට් එකට දාන්න. අයියා. ඔව් බං වැටුන්නේ. හරි. දොර දොර. මේ ඔය ලංකාවේ සින්දුවන්නේ. අයියෝ. හරි. හරි. තව නැද්ද? මේ එහෙනම් ගමන මේ මැප් එක තියෙනවනේ. ආ මැනුවල් එක. මැප් එක තියෙනවා, මැප් එක තියෙනවා. එහෙනම් අඩෝ ආ දැන්. ඒ බියර් එකක් ගන්නවා. ආ එනේ ඒ එළියෙන් ගමු එළියෙන් ගමු. එතනින් ගමු. ඇතුළේ යන්න. විනු නුඹට ඇහෙනවා සින්දුව? ඈ නෑ මල් ගමන පාට. ඒ මෙතෙන් එන්න මේ. දෙන්නම එන්න. මල් ගම ඉවරයි බං. එන්න මේ මෙතෙන් එන්න දෙන්න. බියර් එකයි සිගරට් එකයි දෙකම. මාර. එහෙම හොඳ නෑ එක එක. එතකොට තමයි වැඩිපුර. ඔව් හොඳ නෑ ඇඟට මට නෑනේ. කොහෙද තිබ්බේ? අර මේස උඩ මේ ඇතුළේ නේ එළිය එළිය මේස උඩ. ගාන සද්දයක් ඇහෙනවා. මටත් ඇහුන්නේ බං. මේකේ දුමෙක් දන්නේ නෑ. ආ බඩු එක ඔව් හරියට හරි. හරියට හරි. මේ මේ මං මැරුණා මාව රිවයිව් කරන්න. මැරුණාද? ඔව්. උඹලා දෙන්නා වැටුණාද බං? මං මං වැටුණා. මං රිවයිව් කරන්න. අර උඩ රිවයිව් පොට් එක තියෙනවා. ඒකෙන් මං මේ වැටුණා ඇයි දන්නවද? වීඩියෝ එක බලන කට්ටියට පෙන්නන්න කොහොමද රිවයිව් කරන්නේ කියලා. ආ බලන්න නේ. දැන් මං මේ බැරි කමක් එහෙම නෙමෙයි. ඔව් නෑ නැත්නම් ඔන්න අපිට ස්ටෙක් කර හැකි. ආ නෑ ඒක තමයි. ස්ටෙක් කරනකොට මම මේක මේ මේගොල්ලෝ දැන් ගිහිල්ලා මෙන්න මේක ඔබනවා. ඔන්න මං රිවයිව් වෙනවා. ඔන්න බලන්න. මං ඔයගොල්ලන්ට පෙන්නන්නේ නෑ දැන්. මේ නෙමෙයි. Already hold ආ. අන්න මං දැක්ක. ඔව් බියර් එක. බියර් එක දැන් ඒක බිමටම වැටෙනවා. මෙතන ඉන්නම තව එකක් අරන් හරි. දැන් සිගරට් එක ගහ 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 දුවද්දි වේගය වැඩි වෙනවා නේ. ඔව් චූටි වෙලා වනේ. එකක්? ඔව් බියර් එක එහෙම එක. බියර් එකනුත් එන්නේ ඒක බං එනර්ජි ඩ්‍රින්ක් එකක් බියර් නෙමෙයි එනර්ජි ඩ්‍රින්ක්. බියර් කියලා නෑ ඔව්. ආ එහෙමත් තියෙන එහෙනම් බියර්. ඔව් නෑ ඉතින් අපි දන්නෙත් නෑ මොනවද කියලා. මාත් දන්නේ නෑ. ඔය අයින්ට වැඩි යන්න බෑනේ. කෝ අනිත් එක? මම එනවා එනවා. දමල ගහමු. එන්න හැටි බලන්න වැනි වැනි බතලයක්. උඹලත් බතල තමයි. 1යි 2යි 3යි. චියර්ස්. සුපිරි. ගුරුස් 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 ගුරුස්. සුපිරි. විසික් කරා. සුපිරි සුද්දා. දැන් අපි බලමු කවුද දුරටම විසික් කරන්නේ කියලා ටීම් එකේ. ආ මේ මොනා? ආ එහෙම සීන් එකක් තියෙනවා. ඔව් අනේ මගේ එක ගියා අඩොට නම. මම තමයි දුරටම විසික් කරේ. අර දැක්කනේ මම තමයි දුරටම විසික් කරේ. අනිත් එක. මගේ එක. මගේ එක මගේ එක. ආ අවුනේ. ආ මේ බියර් එකෙන් උඩ පනින්න පුළුවන් හරි මොකක් හරි වෙන සිද්ධියක් වෙන්නේ. ආ එහෙම. සිගරට් එක ඔව් ඔය බලහන් සිගරට් එක ගැහුවට පස්සේ වේගෙන් දුවන මේක අයිකන් එකක්. ඔව් ඔව්. නෑ නෑ බර උස්සන්න පුළුවන් විනෝද් බර උස්සන්න පුළුවන්. ආ. මොකෙන්ද? ඒතකොට උස්සන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා. බියර් එකක් බීලා බර උස්සන්න ප්‍රමාණය වැඩි වෙනවා. ඔව්. අයිටම් ගන්න මං හිතන්නේ. දැන් නේ තේරෙන්නේ මේකේ සීන්. මෙතන හරිද? යන්නේ එහෙනම්. දැන් පාර කියන්නකෝ. රියදුරු දැහැටස බුදු සරණයි මේ තියෙන එන්ජින් එක. ඒ පිහිටයි. දැන් අපි ආපු පැත්තද? ආ ඒක හොඳ ප්‍රශ්නයක් ඉන්න පොඩ්ඩක්. දැන් අපි ආවේ මෙහෙන් නේ මෙන්න මෙහෙන් ආවේ. කන්ද පල්ලෙහෙන් ආවේ. දැන් අපිට උඩට ගිය හැකි නේ මෙහෙට නේ. මේ වැව පැත්තේ? ඔහෙන් නෙමෙයි කන්ද උඩට යන්න. ආ වැව පැත්තකුත් තියෙනවා නේ. ඒක. නෑ වැව පැත්තට නෑ මම මං දිල්ලන්න දිගු වරල්ල දිගේ හතම ගල් තියෙනවා. ඒ දෙල්ලන්න දිල්ලන්න. ෂුවර් නෙමෙයි කොපිරයිට් නෑ කියලා. ඔව් කොපිරයිට්. නෑ. එහෙමද? නෑ. මේ මෙතන ලූට් තියෙනවා කියලා බලන්න ඕනේ නෑ නේ. ඕනේ නෑ නේ දැන් ලූට් ඇති. ඔෆ් කරන්න කොපිරයිට් කේස්ද? නෑ නෑ අවුලට මම මේ ඔහෙ නෙමෙයි යන්න ඕනේ හැබැයි. ඒ හෙලෝ. යන්න තිබ්බේ සර්විස් සෙන්ටර් එක මත මම මෙතෙන් නෙමෙයි ගියේ බලන්න. ආ ඉතින් මැප් එක වැරදි නෑ. සෝරි. මේ මෙහෙ යන්න නෑ. කොහොමද මම මේක බලන්නේ? ආ හරි. මේ අපි සර්විස් සෙන්ටර් එක පැත්තට යන්න ඕනේ. මේ මෙහෙ තියෙන පොඩි නිකන් තැන්නක් අම්මනේ මෙතන ලස්සනයි ඈ. ස්පෝටින් ප්ලේස් එකක්. මෙතන ගෙයක් හදන්න බැරි වෙයිද? ආ මේ කොහෙටද මම මේ ඇවිල්ලා තියෙන්නේ? මේ වෙන මොකද ඇවිල්ලා තියෙන්නේ? ඔව් අපි අර පැත්තට යන්න ඕනේ කන්ද උඩට නේ. මෙතන ගෙයක් හදන්න බැරිද? ඔව් පුළුවන්. කඩවල අරන් එන්න. ඔව් මං වැටෙනවා ඕන ඉන්න. ආ හරි හරි මොකක් හරි ආ නෑ. ඔහොම හිටහම්ම මම බිමින් එන්නේ. ඒයි. ඒ අරු එළි අරු එළි. මට පේනවා සයිඩ් කන්නඩියෙන්. ඇග්ගුවේ. අයියෝ. ආයි බිම. උඩට යන්න ඕනේ එතකොට හන්ද. ඔව් අනේ උන් ඉන්න. අයියෝ. නැග්ගා නැග්ගා. කොටුව කොටුව පිට කොටුව. 138 මම හිටියේ. අයියෝ. අයියෝ. ඒ ඇයි බං එකපාර ග්‍රැෆික්ස් නිකන් එන්නේ චාටර් විදිහට පේන්න ගත්තේ මට. ඒ ඔය මේ මෙව්ව වෙන්නේ රීසෙට් වෙන්නයි. නෑ නෑ. නෑ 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 ගණන් ගන්න. ටෙක්ස්චර්ස් එන අවුල් නේ බං. නෑ මගේ නම් මාර ලස්සනයි. මේ කෝ අරු නෑ. මම ලස්සනයි. ඊයේ කෙලවුණා. ඊයේ හරියට තිබ්බ බං. පොඩ හයි දාන්න. යන පාර හරිනේ. හරි හරි. ඔව් ඉන්නේ ඔව් පුතා ඔව්. සුපිරි කොහොම හරි මේ අවස්ථාවේදී අපි අයියා මේ රූට් එක මොකද්ද අයියා? මේක තමයි 138 බං. නෑ නෑ. හිකනල කන්ද යන පාර මේක. හිකනල කන්ද. ඔව්. ඔව් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් නවත්තන්න වෙයි මෙතන මේ. පොඩි පොඩ්ඩක් බලන්න සිටුේෂන්. ඉන්න දාලා යන්න එපා. ආ මෙතන තියෙන්නේ හෙළ ගැඹුරු පතුර බලන්න එපා කියලා ආගාධයක් මෙන්න මෙහෙට යනවා. ගන්නද? ගන්න බෑ මේ ආ, ඉඳලා එක මැප් එක ගන්න බෑ එක ගන්න බෑ පිටිපස්ස රිවර්ස් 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 අම්මට සිරි තව පොඩ්ඩෙන් බඩ සෙට් වෙනවා. ඔව් මෙහෙන් යන්න තියෙන්නේ. Two wheel ගියා මේ ඔයගොල්ලෝ යද්දි දොර වහලා යන්න මට සයිඩ් කන්නඩි පේන්නේ නෑ. මට දාන්න තියෙන්නේ. මේ මෙහෙට ගන්නකො. තව කෙලින් ගන්නකො. කෙලින් ගන්න. තව ගන්න. තව ගන්න. තව ගන්න. තව ගන්න. තව ගන්න. තව ගන්න. ඕක ඇද්ද ඕක අතහැරපන්. ඕක මොකටද? මම ඔව් ඔව් ඔව්. මේ මූ මේක ඇදලා. බලපන්. පැටලුනොත් එහෙම. බලන්න. නෑ ඉන්නේ ඉන්නේ. නෑ. තව පොඩ්ඩක් කෙලින් ගන්න. කපලේ කපලේ ඔහෙ නෙමෙයි ඔහෙ නෙමෙයි. දැන් දැන් කපන්න. දැන් කපන්න. දැන් කපලා ගන්න. දැන් ෆුල් කපලා ගන්න. හරි හරි ෆුල් කපලා ගන්න. ෆුල් කපන්න. කපන්න කපන්න අයියෝ අයියෝ. කැපුවේ නැද්ද? ඔව් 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 ඔව්. ඔව්. ඔව් ඩැමේජ් වුණා ඩැමේජ් ඔව් ඔව් ඔව්. අඩෝ අඩෝ. අඩෝ. මට සිරි වුණා වෙනවලු. මං හිතුවේ වැටුණා කියලා ඒ හින්දා මං අතෙන්ට ගිහලා වේන්නේ පාරක් ගහන්න ඇයි එන්න වේද? උඹ ෆුල් කැපුවේ නැද්ද? ෆුල් කැපුවා බං ඒත් ආවේ නෑ. නෑ අතෙන්ට ගිහලා වේල්ලින් පාරක් ගහන්න වෙන සීන් එකක් තියෙනවා. මෙහෙම යන්න පුළුවන්. පුළුවන්. කොහොමද මං ගන්න මං ගන්න වාහනේ. ඉස්සරහ හුක් එක. කොහොමද කොහොමද? නෑ මං කියන්නේ මේ අහන්න ඔයා තව මෙහෙන් ගන්න ඕනේ නූ මේ තව ගොඩක් මෙහෙන්. ආ ඔව් මේ අපි ඇදලා ගමු. කේස් එක නෑ. හුක් එක දාලා ගමු. නෑ ඉන්න රිවර්ස් එකක් ගහමු. මේ යාළුවනේ මේ රිවර්ස් වෙන්නේ නෑ ගහක. එක අතේ තියන්. ගහක වැදිලා තියෙන්නේ. අම්මා. මේ අන්න මං එහෙම තමයි එහෙම තමයි. එහෙම තමයි මේ ආරම්භයේම මේ එහෙම තමයි. හරි මං හුක් එක දැම්මා. මචං. එහෙම තමයි බං මේ මේ මොනාද මේ ස්විච් එක ස්විච් එක අනුරාධපුර පාරේ දුවන බස් නේ බං මේ ගල් ගොඩ යන්නේ. නෑ නෑ මේ නාය ගියාට පස්සේ බං අර ගම් වතුරත් එක්ක ආ ඔව් මේ නාය ගිහිල්ලා බං මේ ඩිට්ටා. මේ ටික මේ ඩිට්ට තමයි ඇරීමේ ටික. මෙන්න මේක තමයි අපි තාක්ෂණය. තව අදින්න සුද්දා, තව අදින්, තව අදින්, තව අදින්, තව අදින්, තව අදිනේ. අදින්. ඇති, ඇති. නෑ තව අදින්, තව අදින්, තව අදින්. තව ඕනේ, තව ඕනේ. ඌ මද ඇදගන්නේ. තව මට ඕනේ. තව තව තව. තව අදින්, තව තව ඕනේ. තව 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 එන්න, තව එන්න. තව ඕනේ, තව ඕනේ. තව එන්න, තව එන්න, තව එන්න. හරි, හරි, ඇති, ඇති. දැන් ඒ හුක් එක තියෙද්දි ආපු දේ. මොකද වැටුණොත් එතන මෙහෙට එන්නේ. නෑ නෑ දැන් වැටෙන එක නෑ. අන්න දැන් හරි. දැන් කපලා ගන්න, කපලා ගන්න. කපන්න, ෆුල් කපන්න, ෆුල් කපන්න. ෆුල් කපලා ගන්න. ෆුල් කපන්න, ෆුල් කපන්න. ගත්ත, ගත්ත. සුපිරි, සුපිරි. හරි යාළුවනේ දැන් මචං ඔය ඇන ටික තද කරන්න මම මේ මිටියෙන් ගහන්න. මේ කැඩිච්ච තැන් ටික හදන්න. නැත්නම් වැඩි. ඉන්න ඉන්න ඉස්සරහට. මුල, මුල, මුල. දැන් මුල, දැන් මුල. මං මේ ටික හදන්න. මං ඇන ටික තද කරන්න. කලේ නවත්තන්න මේ වාරේ හතරක් ගැන. තප්පරේ වැහේ ඇවිත් ඔයා අර උඩ තියෙන කොළ පාට නේ හෙල්ත් බාර් එක. මෙතන කෑලි ඇවිත්. මෙතන කෑල්ලකුත් නෑ. කෑලි තියෙන්නේ මොනවද කියලා බැලුවා. ටයිට් කණ්ණාඩියක් නෑ. කවුද බං මිටියෙන් ගිහින්? මං ඔය හරියම මම ටක් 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 ගන්න ඕනේ අපි. හරිද? හරිද? වැඩ ඉවරද? මගේ වැඩ ටික වෙල්ඩින් වැඩ වෙල්ඩින් වැඩ යන යන මද? නෑ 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 හරි. අර එන්ජින් එකේ මොකද්ද පෙන්නන්නේ රතු පාට? නෑ, එන්ජින් එකට තෙල් තව මොන හරි අවුලක් ගියොත් දැම්මොත් ඒ දුරටයි එන්නේ. ඒක දාන්න එපා. එහෙම. දාන්න එපා. නෑ යන්න පිටත් වෙමුද? යා. අපි යන පාර හරි නේද? හරි බඩු. හරි. බය වෙන්න එපා මම මේ පාරේ ගිහිල්ලා අවුරුදු 30ක වරවුරුද්දක් තියෙනවා. කෙලින් යන්න. මට 30 විතර. ලාවට වමට, ලාවට වමට කෙලින් යන්න. ඔව් ඔව්, ලාවට වමට. වෙට් පාලම බලන්න හදන් ඉන්න. කෙලින් යනවා පොඩ්ඩක් ඉඳපන්, පොඩ්ඩක් ඉඳපන්, ඒ පාලම නෑ. යන්න බෑ යන්න බෑ යන්න බෑ යන්න බෑ යන්න බෑ යන්න බෑ යන්න බෑ. යන්න පුළුවන් මේ හතර පොඩි කේස් එක. වල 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 වල. වලෙන් යකෝ වලෙන්. සන්ල නැගපන් සන්ල නැගපන්. සන්ල නැගපන්. හරි නැග නැග. සම්ලේ අපි ගිර ගිර ගිර. නැගහන්. හරි මං යන්න ඔයගොල්ලෝ ඉන්න මං යන්න ඔයගොල්ලෝ ඉන්න. මේ වලහට ගහන්න බැරිද බං? සන්ල මොකක්ද තියෙන්නේ ඉස්සරහ? අන්න ඉස්සරහ මොකක්ද තියෙන්නේ? ඇතුළට නැගින් ඇතුළට නැගින් ටක් ගාලා ඇතුළට නැගින්. ඇතුළට නැගින්. සුපිරි සුපිරි. අන්න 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 වැටෙන්නේ අන්න. හරි කැඩිලා. ඔව් ඉවරයි ඉවරයි බයි. බයි. ආ නෑ කැඩුන්නේ වතුරේ නේද? වතුරේ බං. හරි කැඩුන්නේ නෑ. කැඩුනා. මේ කඩපන්. ඉතුරු ටික. අන්න වලහ කවුද අර වැටෙන්නේ? අපි ගියත් මේ පැත්තෙන් යන්නද? මේ පැත්තෙන් යන් හොයාගෙන. මේ එතන උඩ වල දාගන්න නෑ. එහා මැප් එකෙන් දාගන්න. ඉන්න බං අප්පට මේ බඩු එහෙම ලෙෆ්ට් නේද? මේ වලහත් ඉන්නවා යකෝ ඔතන. දැන් පොඩ්ඩක් ඉන්න. පස්සේ වලහ. කෑම බීමට ගියාම ලෙෆ්ට්. මේ අපිට පුළුවන් නේ මේක ඩිස්මිස් කරලා ආපහු ලාස්ට් සේව් පොයින්ට් එකට යන්න නැත්තම් මුලින් ඉඳන් යන්නේ. නෑ නෑ, උඩට දාගන්න පුළුවන් යනවා. ඒත් පොඩ්ඩක් ඉන්න මෙතන ඉඳන් යන්න පුළුවන් නේද? සුපිරි ඩ්‍රයිවර්. ඒ වෙලාවට මිනුල් මේ ගියර් එක පහට විතර දාන්න ඕන බං. ඉතින් මං දාගෙන ආවේ තුනට දැම්මා. තුන 1 2 3 ක්ෂණික දැම්මා. එහෙම නෙමෙයි මේකේ පහට දාපන්. ඒක නේ ඉතින් පහට දාගන්න වෙලා මදි අර. නෑ අපිට මෙහෙන් යන්න පුළුවන් නේ. හරි මං අපි ගිහිල්ලා වැඩක් නෑ. නෑ මගේ බස් එකට. නේ? මම එන හුක් එක දාගන්න. ආ පුළුවන් පුළුවන්. ආ. ඒ ඇතුළ රිමෝට් එකෙන් කන්ට්‍රෝල් කරලා ගෙන්න. අද හුක් එක ගහලා දෙන්න. පොඩි ආපදාවක් වුණා මේ පාලම හදපු එක නම් මොකෙද්ද මන් දන්නේ. ඒක කොහේ ඉංජිනියරින් කරපු එකේද දන්නේ නෑ. ගහන් යනවා බං. ආ හරි හරි. හරි. වෙන්චර් කළා. ඇති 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 ඇති. අන්න වෙන්චර් කළා. හරි. පොඩ්ඩක් නෙමෙයි යකෝ. වතුර යනවා වතුර යනවා වතුර යනවා වතුර යනවා. ඒ යනවා. ඔය යනවා. අදින්න යනවා අර හෙට. සුපිරි සුපිරි සුපිරි. අපි තව පොඩ්ඩක් ඉස්සරහට දාගෙන යමු පාරටම දාගෙන. මේක ලොකුවට ඩැමේජ් වෙලා නෑ. ආ නෑ. ඇයි ඔය අර බොක්ස් එකක් වටන මොකද්ද බලපන්. ඈ අර අතන ගෙයක් වගේ එකක් තියෙනවා. එතෙන්ටම යන්නද? ආ යයි යයි. හරිද? ඔව් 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 ඔව්. නගින්න. අත රිමෝට් එක. නෑ අතන බොක්ස් එකක් වැටුණා බං මොකද්ද අපේ? නෑ නෑ බොක්ස් නෑ අපේ. අර තිබ්බේ මොකද්ද එතකොට? මේ ඒ මේ වෙන ආ උඩ තිබ්බේ. පාලමේ තිබ්බේ. හරි. මේ බලාගෙන හැබැයි ආයෙ වැටුනොත් මේ කැඩෙනවද පොඩ්ඩයි. මෙතන නිකන් වෙන්න. මෙතන උඩ දාගන්න පුළුවන්. මෙතන උඩ දාගන්න පුළුවන්. එනු කුල් දකුණට කපපන්. කුල් දකුණට කපපන්. ඔහොම තියන්නද? කුල් දකුණට ආ ඔහොම තියපන්. අද උනේ. ආ මේ බියා ස්ප්‍රේ එකක් තියෙන එක ගහන්න එපා. ළඟට. ඒක මේ තියාගන්න. උන්ට කෙලින්න තිබ්බේ මං බෙයා ස්ප්‍රේ එකෙන්. මේ නෑ අපි ළඟ නෑනේ. මං කියනවා එන්ජින් එක හැදෙන්න. අර එන්ජින් එක මං අර එන්ජින් එක සෑහෙන්නට ඕන. ඒ ඇයි බං මේ හදනේ මං හදනේ ආ ඒ ස්ක්‍රැප් මෙටල්. ඕන කෑල්ල හදන්න. ස්ක්‍රැප් මෙටල් නෑ මගේ අතේ. ඒකයි මං දෙන්නේ නෑ. මං ළඟ පීස් ගානක් තියෙනවා. හිටිය දෙන්නද? ආ මං ඉන්න මං මේ ලූට් කරා. ඉන්නකෝ බම්බා කැත්තේ. මං ඉන්නවා. පහළම ගිහිල්ලා බං. පහළ මේ පහළ නෙවෙයි නිමක. මේ කැසට්, කැසට් ඊ අපිට මේකට තීන්දුව දැන් නෑ ඊයේ කැසට් එකක් අලු. උඹ දැන්ද දන්නේ? ඉතින් බිම තියෙනවා කියලා දන්නේ නෑ නේ. කැසට් තිබ්බේ බං. ඔය තියෙන්නේ මොකද? The Emperor's Missing Clothes. හරි ප්‍රාණය හරි. කතාවක් කියන්නේ. මේ එන්ජින් එකේ බොඩි එක නේ ඔය ඩැමේජ් එක. ඔව් ඒක. ඒක නෑ වැඩක් නෑ. එන හරිද? එන ටික හරි. එන්ජින් එකේ මොකද්ද කේස් එක? ඒක එන්ජින් එකේ ඔයිල් නේ. පිටක් තියෙනවා. ඒ ඔයිල් එක තියාගන්න මොකද දන්නවද? මේ තව මොකක් හරි ඩැමේජ් වුණොත් එහෙම. Quite a bit engine more oil fresh than දැම්මෙම it නෑනේ බං අපි. usually did. දැන් දැම්මම. That's when Emperor Exodus noticed that he was wearing no clothes. එහෙනම් තොගයක් ඩැමේජ් වෙලා. He quickly ducked below his window so as to not මේ වින්ච් පෝල් accidentally එක උඩින් bless ගහන්න the පුළුවන් eyes of ඔව්. ඒ මා ඒ විනෝද් ආ මට දෙන්න එක වගේ. මේ මං අතේ තියෙනවනේ ඒක. ඒක ඩ්‍රොප් කරන්න, ඒක තියාගන්න බෑ. එකයි තියන්න පුළුවන්. කිව්වේ ඩ්‍රොප් කරන්න. අඩෝ වින්ච් පෝල් එකයිද බං ගෙනියන්න පුළුවන්? මේ පුළුවන් අර අපේ අනිත් බඩුත් එක්ක බැලුවා. අර මේ අරක වැඩක් නෑ නේද? අර කහ පාට වගේ නේ නේ. ඒක මොකද්ද කරන්නේ? වාහන උස්සන සීන් එක නේ? නෑ නෑ මේක මෙන්න මේක. ඒක ඕනේ නෑ නේ මේ. ඔව් නේ. මෙතන වින්ච් එකක් දාන්න. වින්ච් පෝල් නම් ඕන. ඔව්. හරි බඩු දැම්ම. හරි මේ දැන් මෙතනින් මේ තාන්න දැන් මෙතනින් උඩට ගියොත් ආයේ පාලමෙන් පන්නන්න පුළුවන් නේද? පෙරලිච්ච පාර නෑ සින්දුවත් ඔව් පන්නන්න පුළුවන්. නෑ අපි දැන් හරිනේ. අපි දැන් පාලම් පැනලානේ තියෙන්නේ නේ. නෑ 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 නෑ. නෑ නෑ දැන් අර සිරි. අර මේ පැත්තේ තමයි යන්න වෙන්නේ. අරේ පන්නන්න ඕනද? ඕනේ. ඔව්. අර පැත්තෙන් උඩට යන්න බෑ මං හිතන්නේ. මේ රේඩියෝ එක ගලවපන් මං දැන් මේ කඩලා විසික් කරනවා චිරෙච්ච. කතාවක් අටවපන්. නවත්තන්නේ කොහොමද බං? මැද්දේ මැද්දේ ලේ. ආ මේ ස්ක්‍රැප් මෙටල් මේ හැ මේ මල් ළඟ තියෙන ඒවත් ඕගොල්ලෝගේ ලූට් වලට යනවද? නෑ නේ. නෑ නෑ. ඉතින් මල් ළඟ 40 ගාණක්. තව තිබ්බද බං? තව ස්ක්‍රැප් මෙටල් තිබ්බද? මල් ළඟ 40 ගාණක් තිබ්බ දැන් 24යි තියෙන්නේ. නෑ මං අරන් එන්න. තව තියෙනවනේ. නෑ නෑ වෙන නෑ. වෙන නෑ වෙන. නැද්ද? නෑ නෑ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මං පෙන්නන්න මේ එලවන්න නැති වෙයි. මුන් හිතන් ඉන්නේ මේක අමාරු වෙයි කියලා. ස්ටාර්ට් කරන්න ආ ඔන්න එකේ පාන්න යන්නේ වාහනේ. හරි ආර් එකේ. උන් ලෑස්ති වෙන්න කිව් එකේ ෆස්ට් එකට දාගත්තා. ජනේල ළඟ ඉන්න කෝකටත් එළියට පනින්න බලන්න. රිවර්ස් එක දාපන්. දකුණට සෝරි වමට කපපන්. පොඩ්ඩක් පොඩ්ඩක් ස්ටාර්ට් කරන්න එපා. ඕ හෝ හෝ අර කෙල්ලියා නේද? කරලා රිවර්ස් එකට දැම්මා. ඔව් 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 ගල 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 නවත්තපන් නවත්තපන්. ගල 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 ගල. පුල් දකුණට කපපන් පුල් දකුණට කපපන්. ඒ හෝ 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 හෝ. එවි පොළේ එවි පොළේ. මොනේ යාළුවනේ බලන්න යන්න වාහනයක් යනවා. අම්මෝ. මේ මූත් එක්ක නම් බයයි මං මට. මේ උඹ ඉස්සර බලයන්. මේ පන්න එක මල්සම් කරන්න ඒ කෝඩ. මේ මෙතන හොඳ ආකාරය වගේ නේද? ඒ මං නිකන් කියන්නේ මේ මල්සන්. ඔව්. මේ මම ඉන්න තැන බලන්න. කොහෙද බං? මේ වගේ තැන් වල ඉඳන් ඔව් තැන් වල ඉඳන් බලන්න පුළුවන්. එළියට බහින්න ඕනේ නෑ. ඊට හරියන්නේ. ඔව් නේ. ඔව්. වැටෙන්නේ නැතුව. ආ වැටෙන්නේ නැද්ද? අරගන්න. අරගන්න. ඔව්. අඩෝ වැටුණා. වැටුණා යකෝ. ඒ ඔව් ඉඳන් ඔව් ඉඳන්. ඒ දොර දොර හරි නැග්ගයි. හරි. හරි. එතන ඉස්සරහ පොඩ්ඩක් බලන්න. ඒ පැත්ත බලන්න. නෑ මං කොට හරි. ඔව් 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 ආ කෙලින් යන්න කෙලින් යන්න කෙලින් යන්න. දකුණට කප දකුණට කප දකුණට කප දකුණට දකුණට තව දකුණ. මේ ඉඳන් මං ගන්න මං ගන්න. මං ගන්න. නෑ තියෙනවා. මටත් පුළුවන්. ආ නෑ මං try එකක් දෙමු බැරි වුණොත් ඉතින් කරන්න දෙයක් නෑ. එන්නකෝ බලන්න එතන අර පන්නන කෑලි ඔව් වාහනේ යනවා පස්සට යනවා පස්සට යනවා පස්සට යනවා බ්‍රේක් ගහපන් පස්සට යනවා. පොඩේ මේ? තුනේ වගේ ගමු. ආ බෑ තුනේ යන්නත් බෑ. ෆස්ට් එක අනික් ෆස්ට් එක අනික් කන්ද. ආ මේ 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 ඕයි ඕයි. ඒ ඔව් කියන්න. ඔව්. පොඩ්ඩක් මේ මැද්දේ ලෑලි දෙකක් දිරලා තියෙනවා. ඒක තද දුම් පාටේ තියෙන්නේ. ඒ හින්දා මේ පැත්තෙන් ගන්න. මම මේ පැත්තේ ඉන්නේ මේ. මෙතන. මේ පැත්තෙන් ගන්න. කොහොමත් වාහනේ දැන් ඉන්න පැත්ත දිරලා. අහන්න මේ ඔයාට ඔතනින් පයින්න බෑනේ. මං පැන්නොත් එහෙම. උඩ පයින්න බෑ. මේ ඒ උඩ වරෙන් කියන්නේ මේ නගින්න එනවා. ආ. හරි හරි මෙතන ඉඳන් මත් දන්න ඔහොම ඉඳපන් ඔහොම ඉඳපන්. අහන්න මේ මල්සන් මං මේ වාහනේ කෙලින් කරගන්න ඕන. හරි මම ඉඳපන්. හරි මං අයින් වෙන්න මේ. මොකද්ද මේ කෙලින්ම ෆිෆ්ත් එකේ යන්න බෑ අපිට ෆස්ට් එකෙන් සෙකන්ඩ් එකට දාලා එහෙම යන්න වෙන්නේ. හරි හරි. පිටිපස්සෙන් මං පොඩි ගැම්මක් ගන්න ඕනේ. ඔව් මල්සන්. ඔය මල්ලි වැඩ. මල්සන්. උඹ ලයිසන් තියෙනවද මචං? කලින් නෑ. හරි හරි. කලින් ඔතන පන්නද්දි අර උඩින් දාන දෙකක් තිබ්බා. දැන් ඒ දෙක නෑ. ඔව් ඔව් එහෙම සීන් එකක් තියෙනවා. බලමු මල්සන්. ආ උඩ නගින්න නන්දන සීත ගඟේ ප්‍රේම දී. ඕ හෝ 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 මං බැහැලා. අයියෝ ඉතින්. යට වුණාද කාව හරි? නෑ නේ. යට වුණේ නෑ. අරු බැස්ස. ආ මං උඩ ඉන්නේ. මං උඩ. යා. නැගපන් ඇතුළට උඹ වැටෙයි. නෑ කමක් නෑ. වැටේ. වැටේ වැටේ. අයියා මං උඩ ඉඳන් බලන්න ඕන නෑ මේක වැටෙන ඩොග් ගාලා ඒක ගහන්න. ගැසිලා වෙන්න. හරි. ඇතුලේ ඇතුලේ යන් යන්. ඇතුලේ ඇතුලේ. එහෙනම් ගොල්ලෝ කරන්නේ නෑ. දණ්ඩ දෙයියෙක් සිහි කරගනින්. සිහි කරගන්න. අයියෝ අර ස්ට්‍රේන්ජර් තින්ග්ස් එකෙත් ඔය වගේ කෑල්ලක් The එනවා. Emperor's Missing Clothes by Otto. යන්න නෑ බං. පහේ යන්න බෑ කෙලින්ම. Emperor Exitus පහේ යන්නේ නෑ ඉතින්. නෑ පහේ නෙමෙයි දැන් පහේ නෙමෙයි. එකෙන් He second එකට stretched, දාලා yawned, third then එකට වගේ rose out දාලා of his bed and walked over to his window. Outside, he could see the නෑ බෑ බෑ යන්නේ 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 යන්නේ. ඔහොම නම් පන්නන්න වෙන්නේ නෑ. He felt the මේ එක්ක warmth of the first එකෙන් summer හරි sun කමක් නෑ යන්කෝ. and a gentle පොඩි මල්ලි පොඩි පුළුවන් පුළුවන් පුළුවන්. In කලබල වෙන්න එපා fact, කලබල he වෙන්න එපා. noticed the ඉතින් breeze පිටිපස්සේ felt නෑ quite a එමු. bit more fresh than it ගන්න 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 ගන්න. ඊට පස්සේ That's when කන්දේ Emperor Exitus noticed that he was wearing no clothes. හරි ආ ඔය He quickly ducked below his window so as to not accidentally bless the eyes of unsuspecting citizens below. He හරි ගමු ගමු ගන්න ෆස්ට් එක ෆස්ට් එක නෑ ෆස්ට් එක නෑ. අම්මට සිරි. නිකන් පුතේ අතට මිටි මිටි. Everything was gone from there too. හැප්පෙන්න. He then checked the door to his bedroom and noticed it had been tampered with. Someone had broken in. මේ හරියට වලහස්සුව නෑ. වල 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 Outside his bedroom. ඒ මං බැස්සා මං බැස්සා පුතේ. වලහැක් වලහැක්. හරි හරි උඹ පේප් ඉස්සර වලෙන් කොහොම හරි. ඒ ඔහොම ඉඳන්. ඔහොම ඉඳන් ඔහොම ඉඳන් ඌ මට ගහන්න එන්නේ. වාහනේට ගහන්නේ ඔහොම ඉඳන්. ඔහොම ඉඳන්. ආ ගියා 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 ගියා. ගැහුවා ගැහුවා වහල් ගියා. Said Emperor Exitus. වහලේ ගියා. No, me Emperor Lord. වලහට බෙයස් බේ. අන්න අර ඌ ගියා ගහන්න. ඒ ඉස්සරහ ඉස්සරහ මොකද්ද මගුලක් තියෙනවා. අපි බලා ගියා බලා ගියා බේස් එක. ඌ මැරෙන ඌගේ මීට් ටික ගමු අපි. ඌ මැරෙන්නේ නෑ බං. ආ ඉවරයි. ඌගේ මීට් ටික ගන්න පුළුවන්. උඹ කිව්වලු මැරෙන්නේ. තව එනවා බං. ඔව්. මේ යන්න තැනක් නෑ ඉස්සරහ. වලක් තියෙන්නේ. මම මේ වලහ පිටිපස්සේ යනවා. මේ අරු වලහ මැරෙන්න ගෙයි වගේ ආයේ පාර. ආ මේ මේ තව වලහෙක්ද මන්ද? ඊ වලසු අම්මට උඩු අම්මට උඩු අම්මට උඩු. ඒ පුතේ මං ගලක් මැද හිර වෙලා ඉන්නේ. ඔන්න වාහනේ පැත්තට එන්නේ. Over his nation. යට කරන්නද බං? නේ ඔහොම ඉඳ ඔහොම ඉඳ. එන්න එපා එන්න එපා. වාහනේ ගන්න වාහනේ ගන්න. අර ස්ප්‍රේ නැද්ද? But also, security is a serious matter. මොඩෙක් ඒවා And Emperor Exitus wouldn't have been in this situation if he had gone with Megalox's brand new Bulwark ඒ එපා එපා. Battle. Megalox's patented අනුල padlocks are Anula ඌව බැහැලා ඩිස්ට්‍රැක්ට් කරන්න බැහැලා ඩිස්ට්‍රැක්ට් කරන්න. මම මෙතන පාලම හදන්නම් ක්ෂණික. So, Megalox are offering Archibald Breakfast 10% off all padlock purchases. Just mention the code RINTYBOY at participating ඒ stores අපේ අර when you check out. රේඩියෝ එකේ පිච්ච කියනවා. මේ තව වලහෙක් ඉන්නවා නිකන් කියන්නේ. හරි හරි ඔබ ඉන්නේ. මේ බෑ ගන්න වල ස්ක්‍රැප් නෑ. මං දැන් කීයක් තියෙනවද? ආ මට 24ක් තියෙනවා. ආ කරපන් කරපන්. දැන් මේ පාකින් දාලා දෙන්න පොඩි දෙමන්. ටොගල් එන්ජින් ටොගල් පාක් ටොගල් පාක්. කොහොම නැගිටලා තියෙන්නේ? මං නිකන් කියන්නේ මං පාලම හදලා තියෙන්නේ. මේ මිටි එකයි එක නෑ නේ බං මිටි. මිටියක් මෙතන මිටියක් මෙතන. මට මිටි දීපන් තනද. ආ මෙන්න මිටිය. ආ මෙන්න ඉතින් කරා. බාරක් ගන්න ඔය හලපන්. ඔය තියෙන මේ හදන්න. එක කෑල්ලයි තියෙන්නේ. ඔව් එක එක හදන්න හරි. මේ මෙතන තව වලහෙක් ඉන්නවනේ බං. අනේ ඌ ඩිස්ටි අම්මට මට කියන්නේ කොහෙද මං මේක හදන්න පෙන්නන්නේ? නෑ කොහෙටද ගහන්නේ එතකොට හරියනවා. කොහේ හරි වහලේ හරි ගහනවා නෑ. ඉතින් මං කියන්නේ ලූට් කරන් ඉන්නම් චුට්ටක් ඈ. අඩෝ වදින්නේ නෑ නේ බං. වදිනවා වදිනවා. එතන හොඳ කෑල්ල කරලා ගහන්න. පුරුදු නැද්ද ඔයාට? නෑ මම මේ දැන් හැදුවා මේ කලිනුත් ෆුල් හැදුවා මම. අම්මට සිරිය නම මෙතන මේ. එනු ආ මල්ලා ගන්න නෑ බං ස්ක්‍රැප්. ඔව්. ආ මේ ස්ක්‍රැප් මෙතන නෙමෙයි තියෙන්නේ. කොතනද තියෙන්නේ? මොනවද දෙකයි තිබ්බේ. උඹ කොහෙද ගියේ? මේ ඔහොම මල්ෂන් වාහනේ අරන් එන්නකෝ. මේ මේ ලෑලි දෙක දාලා තියෙන්නේ. එන්නකෝ. මේ කැලේත් ලූට් තියෙනවද බං? ඔව්. අම්මා රෝදෙකුත් තියෙනවා. ඒ ඔතෙන්ට ඕන ඒවා බං මේ. එතනින් බැස්සන් පස්සේ නැග ගන්න බෑ ඒකයි රෝදෙත් තියෙන්නේ. ඈ? ඔව්. ඒක ඇතුළට වැටුණොත් නැග ගන්න විදිහක් නෑ. ආ. මට තේරුන්නේ නෑ. ඔව් ඔහොම ඉන්න. ඈත වැඩි නැද්ද? නෑ. මල්ෂාන් ඔහොම ඉන්න. ඔව් වැඩි. මේ මේ පැත්ත. මේ වාහනේ වැනෙනවා බං. ඇයි ඒ? නෑ පොඩ්ඩක් දොර ඇරලා ඒක. මල්ෂාන් දොර නෙමෙයි. මල්ෂාන් ඔව්. මේ පැත්තට පොඩ්ඩක් ආ ඕ මේ පැත්ත මේ පැත්ත. නෑ ආපහු මේ පැත්තට. කෙලින් එන්න. පොඩ්ඩ පොඩ්ඩ එන්න. කෙලින් ගන්න පුළුවන්ද? ඔහොම කෙලින් එන්න. කෙලින්. එකපාර ගන්නද? එකපාර එපා. එපා මේ ඔක්කොම බඩු පැකට් එක. අයින් වෙන්න බලන්න. ඉස්සරහ එපා බලන්න. එපා. පොඩ මේ පැත්තට පොඩ මේ පැත්තට. ආ ඔන්න ඔය රෝද කෙලින් තියෙන්නේ. හිමින් හිමින් එන්නකෝ. හිමින් හිමින් එන්න. ආ කෙලින්. ආ රයිට්. හරි එන්න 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 එන්න. එන්න හරි එන්න එන්න. එන්න එපා. ඕ එන්න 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 එන්න. ඉස්සරහට දාන්න බෑනේ. දාන්න බෑ. මං ඉස්සරහ දාන්න බෑ. වරට දාන්නද කියන්නේ? නෑ නෑ බෑ. උඩිය ගන්න යන්න. ආ. වාහනේ තියන් ඉන්නේ. පලියක් රෝදෙට දාපන් කෙලින්ම. රෝදෙටම දාපන් පුළුවන් නම් කෙලින්ම බලලා. ඒ ඒක බෑනේ. අර පැත්තෙන් දැන් බලපන්. අර පැත්තෙන් දැන් බලලා දාපන්. වැටෙනවා. අයියෝ සරුලා. ආ හරි. ආයි මේ පැත්තේ මේ පොඩි ගේජ් එකක් තියෙනවා නේ. ආ දැන් හරි දැන් හරි දැන් හරි. හරිනේ? හරි. හැබැයි මේ කපලා ගන්න ඕනේ. ඔව් එන්න මේ හැබැයි ඈත වැඩි නේද මේ රෝද තියෙන තැන? නෑ නෑ අවුලක් නෑ. ගන්නද? දැන් මේ පැත්තට ගන්න. මේ හැබැයි මං අන්න හරි ඒක තමයි මාත් හිතුවා. හරි අවුලක් නෑ. එක එක ගන්න. ඒක රෙඩි එක තමයි. බඩු තියෙන පොඩි පොඩි. අනල. ඔව්. අනල මේ ජැක් එක මේ අනිත් පැත්තට ගහන්න පුළුවන්. ඒ කියන්නේ ඔය ගලේට අලවන්න පුළුවන්. වන්ඩි පිටිපස්සට යන්නේ නෑ. ඒ දන්නේ ඔව් ඔව් යන්න යන්න පොඩි. එන්න එන්න. මං අර ඕක නෙමෙයි ඕක නෙමෙයි ඕක නෙමෙයි. නෑ ටුක් ගාලා උස්සන්න. මෙන්න මෙහෙම මේ. බා. එක. අන්න. ඔව් හරි හරි. හරි. ඇයි බං ඒක ගැහුවේ? හරි. මාන කොට. ඇතුළට යන්න යන්න ඉස්සරහට යන්න ඉස්සරහට යන්න. ඔව්. තවද බෑනේ. රෙන්ච් ඔව් එක ඉස්සරහට එන්න ඉස්සරහට එන්න. යන්න බෑ තව. මට සිදුනා. හරි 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 දාගත්ත දාගත්ත දාගත්ත. එපා එපා රෙන්ච් එක රෙන්ච් එක ඉක්මනට ගහපන්. ඇතුලේ ඇතුලේ කන්ට්‍රෝල් කරන්. උඹ බැහැලා ගිහිල්ලා කන්ට්‍රෝල් කරන්. ඇතුලේ ඒස නැද්ද? ඇතුලේ කන්ට්‍රෝල් කරන්. මම විසි කරන් මම විසි කරන් මිනු මම විසි කරන් ඇතුලේ වාහනේ ඇංගල් දැම්මා. මම විසි කරන් ඇතුලේ. වාහනේ. හරි. ඊ. බල බල බල. හරි. එලක් එලක්. දැන් දැන් වෙන්ච් එක ගහපන් වෙන තැනකට. ඔව් පොඩ්ඩක්. වෙන ගහකට. මම බලන්න. නෑ නෑ ඔහෙන් නෙමෙයි ගහන්න ඕන. තල්ලුව අතරම ඕකෙන් බෑ. අතර ඕක මේ රිසෙට් කරපන් රිසෙට් කරපන්. ඕක ඇදලා මෙහෙන් ගන්න මෙහෙන් ගන්න. මෙන්න මේ පැත්තට. පොඩ්ඩක් පිටිපස්සට ආ බෑ බෑ. බෑ බෑ පිටිපස්සට ගන්න බෑ. අන්න මෙහෙට, නෑ අන්න අන්න වාහනේ උඩ යනවා. නෑ නෑ ඔයා චුට්ට පිටිපස්සට ගන්න බය නැතුව. දැන් වෙන්ච් එක ගහලා තියෙන්නේ. ගන්න බෑ බලපන් මං තියෙන විදිය. ගන්න බෑ. ඔහොම ඔහොම ඇද. ඉඳන් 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 හරි ඉඳන්. දැන් පිටිපස්සට ගන්න. නෑ බඩ දෙමු. ඉඳන් ඉඳන්. ඔහෙ ඉඳන්. මේ ආයෙ ඔක්කොම පව් ගහලා. ඔහෙ ඉඳන් ඔහෙ ඉඳන්. එපා එපා බස් එක ඩැමේජ් වෙනවා. චුට්ටයි නේ ඉතින්. ඔන්න ඔය පැත්තේ ගහකට ගහ. රෙඩි? ඒකට ගහන්න. නෑ ටුක් ගාලා උස්සන අයිටම් එක. ඇදෙන්න නෑ බං. ඌ හරි හරි. ඇද්ද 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 ඇද්ද. හරි හරි ඩැමේජ් වෙනවා කමක් නෑ හරි. හරි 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 ආවා ගොඩ ආවා ගොඩ ආවා. ගොඩ ගොඩ ගොඩ. අණ්ඩි ගොඩ. ආ එන්නේ. හැබැයි දැන් ස්ක්‍රැප් මෙටල් නෑ මතක තියාගන්න. කරන්න දෙයක් නෑ. අපි යනවා අන්න යනවා. යනවා. රිවර්ස් කරන්න එපා. ඒ රිවර්ස් එකට දාන්න. ඉතින් මේ වෙන්ච් එක ගලවපන්. ගලවන්න බඩ බඩ බං. හරිද? ඔව්. හරි. පඩු මේ වහලෙ මුකුත් නෑ මුකුත් නෑ අපිට. ඉතින් මාව යට වුණා. හරි. නෑ නෑ හරි. ඔහොම ඉන්න. මේ මං ඒ වලයක් නැග වලයක් නැග. අයියෝ මේ නැග. මේ අරු අරු දාලා යන්න දාලා යන්න, දාලා යන්න, දාලා යන්න. නෑ නෑ ආව උඹලා බලයන් උඹලා බලයන් මං එන්න. ඊ මෙතන යන්නේ කොහොමද? ඒ මං වලාව අරන් යන්න. ඒ වලාව අරන් යන්න වලාව අරන් හරි වලා වලා ඩිස්මිස්. යන්න දාලා මෙතන. උඹලා බලයන් උඹලා බලයන්. යන්න අනිත් පැත්තට. බලයන් ඔහොම බලයන් ඔහොම බලයන් ඔහොම බලයන්. ඈ මං බලයි යන්න හරි. අනිත් පැත්තට. කවුද වෑන් එකේ ඉන්නේ? උඹ උඹ වෑන් එකේ අයියෝ හරි හරි හරි. දැන් කොතනින්ද එන්නේ අපි? අම්මට උඩු. නෑ ලොකු දුරකුත් නෑ බං. ලොකු දුරක් නෑ. ඊ අම්මට උඩු නයෙක්. මං දන්නේ නෑ අපිට. මැරුණාට පස්සේ නයෙක්. අම්මට සිරි ආයෙ ගැහුවට මං මැරුණාට පස්සේ ආපහු ගනින් මාව. ඩැමේජ් වෙච්ච එකේ ඔන්න ගනින් මාව. මේ දැක්කේ. ඒත් එනවනේ පොයිසන් එක භාගයක් හෙල්ත් එකේ. අනේ බං. පොයිසන් වලින් මැරෙන්න එපා. යට කරලා දාන්න බං මූ අහනට. ඔව්. අස අන්තන සීත ගඟේ ශනියන් ඈ. ඒ පොඩි නෑ අනිත් පැත්තට. හදන්න ඕනේ. ආ. ආ හරිනේ. ඇයි? දැන් ආයේ බලු පටවන්න ඕනේ නෑ මොකද වෙන්නේ? ඔව් කියන්නේ. මේ මෙතන වාහනේ ගේන්න බඩු ටික මට. මම මේ හදලා ගේන්න. කෙලින් දාගන්න වෙන්න බං. මෙහෙම දාන්න අමාරුයි. මේ හදන එකත් හොඳයි අර මේ අවුල් ගිහිල්ලා තිබ්බේ. මේ දැන් ඔයගොල්ලන් ඊ ඕ. ඔයගොල්ලන් හරි හරි බල වෙන්න එපා බං. ඕකේ මේ මොකද වෙන්නේ මේකේ? ආ. ඔයගොල්ලන්ගේ ස්ටෙප් පෙන්නන්න මේ එපා ඩැමේජ් වෙනවා. එහෙමද? ඔව් ඔව්. ඔයගොල්ලන්ගේ ස්ටෙප් පෙන්නන්න 46ක්. ආ. ඒ ඇයි ඔන්න ඔය වගේ වැඩක් වුණේ. එච්චර හයියෙන් වැදුන්නේ නෑනේ බං. ඒ එක මගේ ගහක පැත්තක් වැදුනේ බං. ඒ එකපාරට ඩිස්ට්‍රොයි වුණේ නේද? ඔව් හරි හරි දැන් අවුලක් නෑ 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 හිතන්න එපා. නෑනේ. ඔව් නෑ. අසන් හරි. තනින් මම ඉන්නේ නෑ මේ. මේ ඌ පොළවේ යටින් ඉන්නේ. මේ මල්ලන් මේ. පොඩේ පොඩේ මේ ඔව්. ඔයි අර පල්ලෙහා දෙන බර්ගර් පැක් එක එහෙම දාන්න යන්න. හරි හරි බං. මං මේ ගරාජ් එකට දාන්න. අවුඩු. ඒ ණය රිංගුවා බං ගරාජ් එක අස්සට. හරි අවුලක් නෑ මේ මම ඔව් ගන්න. ඔව් ගන්නේ තියෙ. මේ ඇඟටම ඌ ඇඟට පනිනවා. ඔය පර්වතෙන් පල්ලෙහාටම දාගන්නින් බං පුළුවන් නම්. නේද? උඹ ගියන් ගහපන් ඔක. ඔය රිමෝට් වලින් ගහන්න. කෑවද මොකද? නෑ නෑ කෑවේ නෑ. කකුලක් කැඩුණා. ඔය ඔතන ඉන්නේ. ඕකෙන් ගහන්න එපා ඔක වට. අනන්ත අනන්ත. සර්පයා දුටුවාද? අම්මට උඩු අම්මට උඩු බටර් වගේ ආවා. හරි හරි. ඊ. මම පණ පිටින්. මේ මේ මල්ෂන් මම මෙතන වාහනේ හදන මෙතනදී ලූට් ටික ගන්න පටවනවද? මොකද්ද කියන්නේ? ඔයයි මිනුලේ ඔතන තියෙන ලූට් ටික ගන්න පටවන්න. තව යන්න තව යන්න. හරිද? තව පොඩ්ඩක් යන්න ඕන. මෙතන යට රින්ගන්න බෑ. ආ ඇති. මේ ඔය දෙන වාහනේ රිපෙයාර් කරලා මේ බඩු ටික ගන්න පුරවන්න. මං ගිහලා මේ මෙව රිපෙයාර් මේ අරන් එන්න කරන එක. තව. හරි අයියා හරි. ලගින්. අර රෝදර යන්නත් බෑ බං. ඔව් බං. මේක ආතල් හරි නේ. නෑ ඊට වැඩිය. හදලා ඉවරයි. Good morning මං තාම ඇඳේ. කියන්න මේ පැත්තේ රෝදයක් ලූස්. ඔව් එක ඇණයක් තියෙන ඇණ ටික බලලා මේ අරගෙන තද ගන්න. සුපිරි. මේ මිටියයි අනම්මනම් ටිකක් දාගමු. ඔයගොල්ලන්ගේ ස්ක්‍රැප් මෙටල් 54ක් පෙන්නනවද? ඔව් මගේ මටත් පෙන්නනවා. ආ හරි හරි. ඒ කියන්නේ ඔක්කොගෙම ලූට් එකට තියෙන්නේ බං. වෙනම ලූට් කියලා ජාතියක් නෑ. ආ ඔව් නේ. දැන් මේ මම ලූට් කරලා තියෙනවා ඔය 45 ඉඳි දැන් 55 වුණා. අර මැරුණොත් හරි, හරි. බේර ගන්න පුළුවන් තුන් දෙනෙක් විතරයි නේ. හ්ම්? තුන් පාරයිනේ බේර ගන්න පුළුවන් නේ එකෙක් මැරුණොත්. ඔව් තුන් පාරයි. අන්න ඒක තමයි ඉස්සෙල්ලා ඇන්ටිඩෝට් එක දැන් මං අර උඹලා දෙන්නට ගහලා ගහලා මං ගද්දි ඉවර වුණා. කලින් වීඩියෝ එකේ. කලින් වීඩියෝ එකේ. රේස් එක ගනින් සුද්දා. දැන් යාළුවනේ වෙලාව හරියටම මධ්‍යාහ්න මේ රාත්‍රී 12යි. ඔයගොල්ලන්ට කියන එක ඉන්න පුළුවන්ද? මම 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 පොල් කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කපන්න එපා කපන්න එපා කපන්න එපා. මම ගන්න තව ගන්න තව ගන්න. ආ මේ ඔව් ඔව් මේ පොඩ්ඩක් මේ වමට කපලා ඉස්සරහට දාගන්න. තිබ්බ විදිය දාගන්න පොඩ්ඩක්. වමට කපලා ඔක්කොම බලන් එනවා වද්දන්න එපා. තව පොඩ්ඩක් වමට කපන්න තව පොඩ්ඩක් කපන්න වමට තව පොඩ්ඩක් වමට කපන්න. ඒ ඔව් ඔව් දැන් කෙලින් ගනින් පස්සට. පොඩ්ඩක් කෙලින් ගනින් පස්සට. දකුණට කපන්න ගනින්. දකුණට කපන්න ගනින්. දකුණට තව දකුණට. තව දකුණට. ආ දැන් කෙලින් ගන්න දැන් කෙලින් ගන්න දැන් කෙලින් ගන්න දැන් කෙලින් ගන්න. ඔව් කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න. ඔව් පොඩ්ඩක් පොඩ්ඩක් ඔව් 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 ඔව්. ආ ගනින් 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 ගනින්. වමට කපාගෙන ගනින්. වමට කපාගෙන ගනින්. වමට කපාගෙන ගනින්. ඔව් ගනින් ඔව් ගනින්. ගනින් ගනින් ගනින්. රෝද උඩ නේද? නෑ නෑ ගනින් ගනින් ගනින්. කේස් යන්නේ ගනින් ගනින්. හරි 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 සුපිරි සුපිරි සුපිරි. කෙලින් කෙලින් කෙලින්. ආන කෙලින්. ඔය ඒ රිවර්ස් මොනවද දැන් පටව ගන්න ඕනේ? ඔව් අර පිටිපස්සේ දැන් පටවන්න. ඔහොම රිවර්ස් කරන්න. මේ ඉස්සරහට අරන් රිවර්ස් කරන්න. ඉස්සරහට ඉස්සරහට. ඔව් ඔව් වදිනවා වදිනවා වදිනවා. ඉස්සරහට ඉස්සරහට. දැන් ඉස්සරහට දාලා වද්දා ගන්න එපා. ආ දැන් ගන්න දැන් ගන්න දැන් ගන්න. නෑ මල්සන් මෙහෙම සීන් එකක් ගත්තේ. අමඩ කපන් ගන්න. අර මේ අමඩ ගහේ කපන්. වැදිච්ච එක රිදුනේ මේ අමඩ කපාන ගන්න. අමඩ කපාන ගන්න. මේ අමඩ කපාන. ආ දැන් කෙලින් ගන්න. මොක් කරහන් කරන් කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් කෙලින් ගන්න. දකුණ කපන් දකුණ දකුණ පොඩ්ඩක් කපන් දකුණ පොඩ්ඩක් කපන්. ආ කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න කෙලින් ගන්න. පස්සට ගන්න තව. තව ගන්න. ඇති ඇති. හරි හරි මේ මං අර ඇනට එක වටන්න මං කිව්වේ ඉස්සෙල්ලම ගහේ වැදිච්ච එක ඩැමේජ් වුණේ ඇයි දන්නවද? මේ දැන් හිතහන්කො වාහනයක් ඇද්දි ගිහිලා ගහක වැදුනොත් එහෙම කුඩුනේ. ඒ හින්දා ඉතින්. හැබැයි තේ තිබ්බ පාලමේ අඩි 100ක් විතර උඩින් බියට වැටුණාම අඩෝ මේ තේත් තියෙනවා බං තේ මේ තේත් තියෙනවා තේත් ගහපන්. ඒ වගේම තම්ම නමුනා. ආ ඔව්. මේ බර්ගර් එක හදන්න එපා මේ මල්සන් බර්ගර් හදන්න එපා පැක් කරන්න. පැක් එකෙන් අරන් යන්නේ නැත්තම් පැක් එක පිටේ අරන් යන්න. ඩැමේජ් වුණාම හදන්න ඕන. අපි ආවේ මෙහෙන් නේද? අපි ආවේ මේ යටින් ආවේ මතකද? ඒ අර පාලම මෙතෙන්ට වෙන සනල. ඔව් ඔව් මම ඉස්සෙල්ලා ඒකයි කිව්වේ මේ උන් යන්න එපා කියලා. මං දැක්ක කැඩිච්ච පාලම. බලලෙන් නම් කිව්වේ ඒකද කියලා බලන්න මුලින්ම. මේ අරක තුනෙන් පන්නන්න පුළුවන් වෙනු. නේද? ඔව් අයිනට කරලා පන්නන්න ඕන. තුනෙන් පන්නලා එකට දාගන්න විතරයි තියෙන්නේ. වා කියනවා වගේ ලේසි නෑනේ මල්ලි. පුළුවන් පුළුවන්. අපි ලෑල්ලක් ඇතුලේ දාන් ගියොත් මොකද? මේ අර මේ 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 බර්ගර් පැටිස් ටික ඇතුලට ෆ්‍රිජ් එකට දාන්න. ෆ්ලැට් එකට දාන්න. එපා එපා. ඔව් එහෙට තමයි දාන්න. එතකොට බඩු එහෙම යන්නේ නෑනේ දැන්. බ්‍රේක් පාරකට එහෙම ඇතුළට. නෑ මේ ස්ටොක් කරා නෑ මේ. නෑ can't attach. මේ ෆ්‍රිජ් එකට දාන්න බැහැ මං ඉස්සෙල්ලා දැම්මා. නේ උඹ. ඔව් ඔව් බං. Can't attach here. ආ ඒ කියන්නේ පැකට් ඒක නම් ඔක්කොම දාලා තියෙන්නේ බං. තව බෑ. ආ. ෆ්ලැට් එක අරපන් බං. ඔව් ඔව් දැන් මේ නිකන් තියෙන එක. ඔය අර වලහා ගහද්දි ඔතන කල්ලා ගියොත් එහෙම මේ ඔය ඔක්කොම එළියට යනවානේ. හ්ම්. ආ. එහෙම කේස් එකක්. හරිනේ? හරි. හරි. මේ ඔයිල් අම්මට මේ තව බර්ගර් පැටිස්. ඒක ගොතම ජනේලෙ අරින්න පොඩ්ඩක්. බාත්රූම් එකේ ජනේලෙ අරින්න. බාත්රූම් ඔව්. ජනේලෙ අරින්න. එල්ලකින් දැන් වහන්න. ඒ මක් බගුරා. එල්ලකින් හරි. හරිද? හරි එහෙනම් දැන් පරිස්සමට යන්න කට්ටිය. අනු අල්ලගත්තා. ඔව් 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 ඔව්. ඒ අල්ලන් තියෙන්නේ. ඔව් ඉතින් අම්මට උඩු. අතපන් අයියේ පිටිපස්සට යනවා ඔය වලහා ආවොත් එක්කෙනෙක් පැනලා ඌ අරන් යන් ඈ කොහෙට හරි. මොකද අපිට ඩැමේජ් වුණොත් දැන් බර්ගර් තියෙනවා. නෑ නෑ කෙලින්ම දාමු. එකපාර දාන්න පුළුවන් දැන්. මමට හරි. අපි හිමින් යන් හිමින් යන්. දැන්ම ඩැමේජ් කරගන්න එපා. හිමින් යන්. මමට ෆුල් වමට ෆුල් වමට ෆුල් සෝරි දකුණට දකුණට සෝරි. මේ ඉන්නේ අපි දැන් මේ තියෙන්නේ වමට වමට දුර මෙතනින් පටන් ගත්තා. ඔව් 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 ඔව්. මෙතනින් කොහෙටද මං දාන්නේ? ඔව් පල්ලෙහානේ. උඩට උඩට. මෙතන මැන් ඩෙඩ්. ආ ආ පොඩි දෙයක් පොඩි දෙයක් පොතට බලන්න පොඩි දෙයක් කොහොමද කොහොමද ඔතන පළවෙනි ඩැමේජ් කරගන්න. හොඳයි හොඳයි. පොඩි රිවර්ස් එකක් ගන්නවා. ඔව් රිවර්ස් එකක් ගහපන්. කෙලින් ගහපන් රිවර්ස් එක. වම අයිනෙන් ගන්න. ආවම කපන් ගහපන් කපන් ගහපන්. තව ගන්න තව කපන් ගහපන්. තව. ඔව් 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 අන්න නෑ අන්න එපා. හරි දැන් ෆුල් දැන් ෆුල් කපපන් වමට. ෆුල් වමට කපන්න. සෝරි දකුණු. වමට වමට වමට. හරි දැන් එන්න දැන් එන්න දැන් එන්න එන්න බැටද තව ටිකක් ගන්න තව ටිකක් ගන්න කපන් ගන්න. දැන් ෆුල් කපන් දැන් ආයෙ කපන් ෆුල් කපන් එන්න දැන් කෙලින් ගන්න කෙලින් ගන්න. ආ කපන් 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 කපන්. එන්න. සුපිරි සුපිරි. එකෙක් ගියාම බං. මම හරියට කිව්වේ මූ පැටලුවා වමයි දකුණයි. හරි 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 හරි. දැන් තමයි වලහා සෙට් වෙන්නේ ඉස්සරහින්. ආ මෙතන නගින්න බෑ. දැන් ඒ යෑමක් තමයි තියෙන්නේ දොර වහන් යෑම හරි. ඔය මම නෑ මම නෑ ඔහොම ඉන්න ඔහොම ඉන්න. දැන් ඔහොම ඉන්න, ඔහොම ඉන්න. දොර වහන්. හරිනේ? අල්ලගන්න. හරි. ඉපල් දාගන්න. හරි. අයියෙන් අල්ලගනි. හරි. මේ පාලමෙන් වට්ටන්න එපා දැන්. වලහා එනවා. දණ්ඩ දෙවි දේවතාවෝ සිහි කරගනි. ඔව්. වලහ එනවා වලහ එනවා. එනවද? මට එනවා. තුනෙන් තුනෙන් දාපන් තුනෙන් දාපන්. අම්මෝ අම්මෝ ඔයි. එක දැම්මා එකට දැම්මා එකට දැම්මා එකට දැම්මා. සුපිරි සුපිරි සුපිරි. මේ ඩැමේජ් උන්නේ නෑ චුට්ටක්වත්. හරි හරි. තමන්කෝ. සුපිරි. නෑ ඔතන තමයි වලහව ඩිස්ට්‍රැක්ට් කරන්න ඕන උඹලා. කෙලින්ම බෙයා ස්ප්‍රේ එක තියෙනවා. බෙයා ස්ප්‍රේ එක තියෙනවා. නෑ නෑ නෑ. පොඩ්ඩක් වමට. ඒක හම්බුනේ අර අතන ගෙදර. පොඩ්ඩක් වමට. කෙලින් යමන් කෙලින් යමන් පොඩ්ඩක් වමට. තව එකෙක්. වලහා එනවා. ආ මේ වාහනේ මග නවත්තන කියලා අර හදමුද කියන්නේ. මොකද්ද? ඔය එකෙක් පිටිපස්සේ එනවා බං. එනවද? අර සයිඩ් කණ්ණාඩි පේනවා. ආ දැන් ආ මෙන්න ඔය එනවා බං. එන එන ඔය ඒ ඌව බහැලා ඩිස්ට්‍රැක්ට් කරා. බහැලා ඩිස්ට්‍රැක්ට් කරා මෙතන යන්න බෑ. අරුතා මේ මෙහෙ වරෙන් මේ අපි දිහත් වරෙන්. ඒ ඒ මෙහෙ වරෙන්. අම්මට අවුඩු. හරි මේ මාව කෑවා. මාව කෑවා බං මුන්. උඹ මැරුණාද? ඔව්. ඒ ඒ රිවර්ස් එක රිවර්ස් එක ෆුල් රිවර්ස් එක ගන්න. ෆුල් රිවර්ස් එක ෆුල් රිවර්ස් එක ෆුල් රිවර්ස් එක. ආ ඌ ගම බං කාලා යනවා. ඌ යනවා. හරි. මූ ගමුනේ එකක් ගහලා. ඌ ගනි ගනි ගනි. ඒක පාලම හදාන්න ටක් ගාලා. තව එකෙක් මේ හරියෙන් ඒ කලින් ආව ඈ. මේ ගලේ ඉඳන් දාන එක ලේසි. ගල පැත්තේ ඉඳන් මේ පැත්තට දාන එක ලේසි. මදි මදි ඒක මදි. ඌ අම්බේ යකෝ බයික් එකක් යන්නද හදන්නේ? හරි මගේ එක හරි. බයික් යන්න එකෙන් දානවනේ බං. කන්ටේනර් එකක් හදන්නේ. හරි වැටුණා වැටුණා. හරි. ඊ තව එකෙක්. හරි හරි කේස් යන්න කේස් යන්න. හරි උට එන්න තව උට එන්න. ඔව් වාහනේට ගහන්න එනවනේ. මං එන්නද? නෑ නෑ ආ වාහනේට. දාපන් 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 දාපන්. ඔහොම දාපන් ඔහොම දාපන්. සුපිරි සුපිරි. ඕ මට ගහනවා මට ගහනවා. විරු විරු. මෙහෙට එක්කන් එන්න එපා. මෙහෙට එක්කන් එන්න එපා. වැටුණා වැටුණා යකෝ. ඉවරයි ඉවරයි. වැටුණොත් උඹ ගන්න බය වෙන්න එපා. වැටෙන්න එපා. ඈ උඹ ඩවුන්ද? නෑ නෑ මං මේ පිස්සෙක් පයින්නවා. මේක දැම්මට පස්සේ බලන්න වීඩියෝ එක. ඒ මේකට දාන්නේ කොහොමද බං? ලීය. මේ අර පැත්තේ ඉඳන් දාන්න ඕනේ. හරි හරි. ඒ පැත්තේ ඉඳන් නගින්න. ඒ කියන්නේ ගල පැත්තට නිකන් ජම්ප් එකෙන් පනින්න පුළුවන්. අයියෝ ඔන්න ඔහෙට එනවා ආයේ ඔහෙට එනවා ඔහෙට එනවා. ඒ ආ ඔව්. අයියෝ. ඉතින් සික්ස් එක පාරක් ගැහුවේ. මට දැන් නිකන් කියන්නේ මට ඉස්සරහා තියෙන ලී මුකුත් පේන්නේ නෑ. අම්බෝ හරි. වැටුණා යකෝ. අපි ඉන්න මං දෙන්න ෂොට් එක ගන්න. ඔය ෂොට් එක නම් දෙනවා කියලා දන්නවා. ඒ දැන් ආ වැටෙන්නේ නෑ යකෝ. වැටියා. හරි මේ මගේ ලීය හරි. අන්න ඕකත් දීපන් මං දාන්න. දීපන් මං දීපන්. අයියා අයියා. ආ මුඛ්‍ය ආ බෑ මේ චුට්ට පිටිපස්සෙන් යන්න ඕනේ. ආ බෑ නේ. අනේ පොඩි නෑ. දාන්න. ආ අයියෝ. ගෝ ගෝ ගෝ. රේස් එකක් නේ. මං ඉන්න මං ඒකට පොඩි නෑ පුළුවන් පුළුවන් පුළුවන්. සොලියුෂන් එකක් දෙන්නම්. මෙන්න මේක දැන් දැන් හරි ඔන්න ඔන්න ඉස්සෙද්දි ඔයා ඉස්සෙද්දි ගානට ඔක දාන්න. ඊ හරි. ඔන්න මට දෙන්න. හරි ඔන්න දාන්න ලිය දාන්න ලිය දාන්න. ආ. දැන් ලිය දානවා. ආ පොඩි දෙන්න ඔක උස්සන් පුළුවන් නේ? පුළුවන්. එන්න මේක තමයි අපේ ජීවිතේ තියෙන්නේ. ඔය කොහෙද මං දාන්නේ? දැන් මෙතෙන්ට කොහොමද එන්න මට? ඔන්න මං දැන්. තව මෙහෙට එන්න ඕන සල්ල. තව මට අන්න දැන් හරි. දැන් මගේ දිහා බලන් දාපන්. ඔව්. මං එන්නද? එපා. ආ දැන් හරි. දැන් හරි පොඩ්ඩක් ඇද හැබැයි. අවුලක් නෑ ඇදෙනවා නෑ. මට හුඩු. ඒ මං නිකන් ඇවිද්දා විතරයි වින් ස්ක්‍රීන් යන්නේ නැහැ. එළියට වැටුණා. ඔව් දැන් අනිත් ලී දෙකක් අරන්. මං එයාට එහෙම. තන්න මේ අනිත් ලී එක අරන් හරි. එන්න පුළුවන්. ඕගොල්ලෝ එහෙම කරන්න එපා යාළුවනේ. මේක ඇවිල්ලා මේ ගන්න. ආච්චිට හාල් කරන ලී. මේ බර්ගර් පැටිස් ඔක්කොම මෙහෙ ඇවිල්ලා. ආ ඔව්. ආ ස්කෑම් එක ගියා. මේ මෙතන නම් ලීය දාන්න බෑ බං. ආ මං දැන් ආයෙ ඔතන පන්න ඔතන පන්නන්න. මෙතන පන්න මෙතන ඔව් මෙතන පන්නන්න තියෙන්නේ. මේ ලී අරන් යන අතෙන්ට ආවේ. ඔන්න දානවා. පොඩේ පොඩේ. ඔය රෝදේ. ආ එහෙනම් ඉඳන්. ආ කමක් නෑ හොඳ දාපන්. නෑ පොඩේ පොඩේ. හරිද බං? හරිද බං? මං තව ලීයක් දානවා දැන්. නෑ නෑ මට දාන්න පුළුවන් බං. දාන්න පුළුවන්. කෙලින්ම දාන්න පුළුවන්. හරි. කෙලින්ම දාන්නද? නෑ මට දෙපන්. හරවන්නේ නෑ. නෑ මේ මේ ලී ඕනේ නෑ. මේ මේක ඕනේ නෑ මේක ඕනේ නෑ. උඹ ගනින්. අපි ඉස්සරහින් අයින් වෙමු. ඔව් අද්ද බං. පො මේ විනු චුට්ටක් මේ දශමයක් කපපන් මට. චුට්ටක් මං නිකන් කියන්නේ ඇයි වාහනේ යන්නේ? මම නෙමෙයි දකුණට. චුට්ටක්. ඔබ නවත්තලා තියෙන පාකින් නැත්තේ. නෑ ෆස්ට් එක. ආ රෝදේ පිටිපස්සේ රෝදේ හිර වෙලා. මේ රෝදේ උඩ. ආ මේ ඒකට ප්‍රතිකර්ම කියනවා. රෙන්ච් එක දාන්න. නෑ උඹ අර මේ උඩ යන එක ගහන්න එපා සන්ල ඩැමේජ් වෙන එක. මේ F එකෙන් තල්ලු කරමු එන්න. පුළුවන් තල්ලු කරා. අන්න තල්ලු වුණා. නෑ නෑ මත් වෙනවා. කොහොමද තල්ලු කරන්නේ? F එකෙන්. ඔව් ගියා. හරි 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 හරි. පන්නව පන්නව කොහොම පන්නව කොහොම පන්නව. සුපිරි. ඩැමේජ් උන්නේ නෑ. ටක් ගාලා නගින් තව වලහෙක් එන්න කලින්. හරි. මේ රිපෙයාර් කරමු පස්සේ නේද? නෑ නෑ වලස්සු නෑ වලස්සු නෑ. පිටින් සද්දයක් එනවා. නෑ නෑ. ඒ අපි හරි දැන් අපේ ප්ලෑන් එක තමයි ඒ මට ගන්න ඒ ඉබයි. ඒ සයිඩ් කණ්ණාඩියක් හදන්න බැයිද? සයිඩ් කණ්ණාඩිය නෑ. එළියට දාලා. දැන් ඉන්නේ අම්මට මේ ඉස්සරහ දැන් තියෙනවා අපිට ලොකු ජලාශයක්. දැන් හරිනේ. හරි නගින්. සුපිරිය. ස්ක්‍රැප් මෙටල් 53 තියෙන්නේ. සුපිරියට හොඳ නෑ මේක. නෑ. Okay, F එක බලන්න, now we need F to එක බලන්න. start off with a little bit of an intro, little jingle. Okay, what can we do here? Full දකුණ ෆුල් දකුණ ෆුල් දකුණ ෆුල් දකුණ හරි කෙලි. මේකනේ මිනුල් ගිහලා ෆුල් දකුණ. වදින්න ආවා. රෑ වැටිච්ච වලේ දවල් වැටෙන්නේ නෑ බං සාමාන්‍යයෙන්. අම්මෝ යකෝ පල්ලම. ඔව්. චුට්ටක් මමට කපපන්. පිටිපස්සේ මිනිහක් ගගහ එන්නද? හරි කෙලින් නෑ නෑ නෑ, නෑ. යන්න පුළුවන්. දැන් මේ මං ගියා කිසි ඉන්න මට පේනවා මට පේනවා යන්කෝ. පල්ලෙහා ගහක පැත්තක් වැදුනේ. දකුණට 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 දකුණට. කෙලින් ගනි. දකුණට කපාගෙන ගනි. හරි කෙලින් ගනි කෙලින් ගනි කෙලින් ගනි කෙලින්ම ගනි. හරි හරි හරි. දකුණට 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 කපන්න ඕන දකුණට කපන්න ඔය දකුණු පැත්තේ ගහ තියෙන්නේ. ඒක තමයි වැදුනේ. නෑ දකුණට කපන්න දකුණට කපන්න දකුණට දකුණට කපන්න. හරි හරි දකුණට ෆුල් කපාගෙන ගනි ෆුල් කපාගෙන ගනි. තියෙන බයික් යන්න කියලා හිතෙන්නේ හරි සුපිරි. කෙලින් කෙලින් ඒක තමයි. කෙලින් කෙලින් වමට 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 ෆුල් වමට ෆුල් වමට ෆුල් වමට ෆුල්. එහෙම ගන්න බෑ පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා කෙළවරෙන් ගන්න. ඔව් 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 රිවර්ස් එක ගන්න වෙනවා. රිවර්ස් එකක් ගන්න. චුට්ටක් ගනි. ඔව් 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 ඔව්. නෑ නේ පුතේ. පොඩි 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 නෑ නෑ ගහක් නෑ. රෝදේ උඩ ඇති. ඒ හරිනේ ඉස්සරහ වැදුන්නේ නෑනේ. ආ වැදුන්නේ නෑ. ගනින් කොහොම ගනින් කොහොම ගනින්. සුපිරි. ජැක් එක ඇතුළට දාන්න. හරි ඔව්. ඊ මොකද යකෝ? ආ මේකේ. මේ මේ ගෝන්නු බං. ආ ඌ ඒ ඌ ඌ දාගන්න. මැරිච්ච ගෝන්නු බං. මූ උඩින් දා. උඩින් දැම්ම. ඇයි දාගන්නේ? වලහෙක් එනවා වලහෙක් එනවා. හොඳයි. වලස්සු දෙන්නයි. හරි මේ ගෝන්නු පස්සේ. බුදු අම්මේ. ඇඟේ වදිනවා. මේ වරේ. නගින්න බෑ. බස් එක ඉස්සරහට ගනින්. බස් එක ඉස්සරහට ගනින්. බස් එක ගනින් ඉස්සරහට දුවපන්. ඩ්‍රයිව් එකෙන් එන්න. එක එක්ක මං ඇතුළට විසික් කළා. බස් එක ඉස්සරහට ගනින් වරේ. ආ ඔව්. කොහොම නවත්තන්නේ? ස්ටේෂන් එක තියෙනවා. ඉස්සරහ ස්ටේෂන් එක තියෙනවා. ඒකේ පෙප ඇති. ආ මෙතන. දෙවි අම්බෝ ඇති අන්ත. පෙපර් ස්ප්‍රේ තියෙනවද? ඇති ඇති. බලන්න. අපි ටේප් නම් වැඩක් නෑ නේ. අම්බෝ බං බොක්ක කූල් වුණා නේ එකපාර. මගේත් මේවා තියෙනවා. වින්ච්. මම මේ එන්න රිපෙයාර් කරගත්තා ඒකේ. ආ නෑ රිපෙයාර් කරන්න නෑ. රිපෙයාර් කරන්න දෙයක් නෑ. මේ මේ ටයර් මාරු කරමු. This is මේ හැම පැත්තට යන්න තියෙන්නේ ක්‍රෑන්ක් කරලා. ඊට පස්සේ දාන්න එපා දාන්න එපා දාන්න එපා. මේ තනියෙන් යන්න. Burgers have the ඔව් ඔයාට ඔයාට හෙල්ප් නැද්ද? නෑ නෑ. කී කොතන? අලහෙක් ඒ කරකොල ලීයට එන්න. එක බෑග් එකක් ගන්න. කරකවනවා. පොඩේ හරිනේ? ඒ පොඩේ මම මේ ප්ලීස්. වින්ච් තියෙනවා මේක ෆෝන් එකේ එමු. මේ කෝකට වින්ච් එක ඇතුළට ඔබාගෙන එන්න. මේ මේකට දාන්න. බාත්රූම් එකට. තව 20. බාත්රූම් එකට දාන්න. ඔන්න එතන මම මේ බීම ටිකක් බීලා එන්නම්. අම්මට මේ දැන් පාළුවක් වගේ තියෙන නෑ නේ. මට බලන්න ඕන පොඩ්ඩක් එතන. මත් එනවා. හරි ඔබ අහන්නකෝ දැන් ඔබ ගමන් යනවත් දන්නේ මේ කෑල්ල යන්නේ නෑනේ. නෑ මේ ෆුල් එක යන්නේ. ඒක තමයි. දැන් මේ කෑල්ලේ නෑනේ බං. ඕක යන්නේ නෑ බං. ගාලා පයින් ඕනේ. අනල සිග්නල් නැති වුණා. හෙලෝ. අර කොළ අර. හෙලෝ. හෙලෝ ඇහෙනවනේ? ඇහෙනවා. උඹ කොහෙද? මේ කරකවම එන්න ඕනේ. අනික තුන් දෙනා ඔය පැත්තෙන් ඉන්නකෝ ඔයා විතරක් කරකවන්න. ඉක්මනට. ආ නෑ නෑ. ආ නෑ ඔක්කොම යන්නේ බං. කරකවම එන්නේ. බස් එක යන්නේ නෑ. බස් එක යන්නේ නෑ. ආ ආ ඒ පොඩි පොඩි පොඩි. ඔව් ඔව් ඔව්. ඒක ඇතුලේ කවුරු හරි ඉඳගෙන මේ යන විදියට මං හිතන්නේ මෙව්ව කරන්න ඕනේ ඇති. තාම ඔබ කරා. ආ. එන්න. මල්සන් නැග්ගද? හරි. මං ගන්නවා වගේ. මොකද්ද කරන්න තියෙන්නේ? ඒ කියන්නේ ඉන්න මං කියන්නේ පොඩ්ඩක් ඉන්න. එන්න. එන්න. දැන් අපි මේක ඉස්සරහට කරකවනවනේ. එතකොට ඔයත් ඉස්සරහට යන්න ඕනේ. එන්න මං ඉස්සරහට කරකවනවා. ඔයත් ඉස්සරහ මං ඉස්සරහට ඕ පොඩි. එහෙම යන්න එපා. කන්නාඩි කන්නාඩි ගියා. චුට්ටක් කරකවපන්. චුට්ටි චුට්ට කරකවපන්. චුට්ටක් කරලා නවත්තපන්. හරි හරි මං අතාරින්නේ නෑ. මං අතාරින්න මං කියන්නේ මං නවත්තන්නේ. නැත්තම් ඩෝන් ගාලා යයි. ඕ පස්සට එන්නේ ඇයි? පස්සට එන්නේ ඇයි? කරකෙන්නේ. එන්නේ. ඇයි ඒ පස්සේ ගිය? ආ හරි මේ ඊ එක මොකද කරා? ආ පොඩි උඹ කරකවන්න ඉන්න ඕන. ආ මම අතිනුත් කරකවන්න ඕන. හරි හරි. මවුස් එකනුත් කරකවන්න ඕන. නෑ නෑ දෙන්නෙක් ඕන. ආ එහෙමද? මේ වදිනවා යකෝ. මාත් මේ ඔබාගෙන ඉන්නේ. හරියට ගණින්. සල්ල අතන බලන්න. හරි මං සල්ල. ඔය ඔය. මේ යන්නේ. ඔන්න ස්මූත් වෙනවා. කනෙක්ෂන් අවුලක් දන්නේ නෑ. ඔබ කැඩි කැඩි මට ඇහුනේ. ආ එහෙමද දැන්. දැන් යනවා බ. දැන් යනවා. මං ඉස්සරහට යන්න ඕනේ නෑ එහෙම. මං පොඩ්ඩක් වෙන පැත්තක් බැලුවා ඒක. වෙන පැත්ත බලන්න එපා. ඕ පොඩි පොඩි. අම්මා. අම්මෝ. අම්මෝ. මේ පොඩ ඉන්න මේ අරේ. බස් එක ඔක අතෑරපුවම යනවත් දන්නේ නෑ ආපහු. ඔව් යනවා යනවා. යනවා යනවා යනවා. දාගන්න යනවනේ. බස් එක මචං රිවර්ස් කරා. රිවර්ස් කරා. පොඩි දා. රිවර්ස් කරා. පොඩි දා. හරි හරි පොඩි දා. ඒ ඔයා කරකවන්න ඔයා කරකවන්න ඉන්නේ. ඉතින් උඹ කරකවපන්. හරි හරි. හරි මචං රිවර්ස් කරා. රිවර්ස් කරා රිවර්ස් කරා. ෆුල් රිවර්ස් කරා. රිවර්ස් කරා. හරි යනවා යනවා තව ගන්න. රිවර්ස් රිවර්ස්. වතුරට එයිද? නෑ නෑ යන්න බං. හරි තව ගන්න. තව ඇති ඇති දැන් දැන් ෆුල් ඉස්සරහට. එන්න එන්න එන්න. හරි නෑ බං. ඒ ඉන්න ඉන්න. හරි. හදාගන්න තියෙනවද? ඔව්. නෑනේ. ආ තියෙනවා නේ පොඩ්ඩක්. ඒක මේ මොන අවුනේ හදපුනේ නැත්තම් ඊට පස්සේ ඔය වගේ කට්ටකින් හරි ඉස්සෙල්ලා බේරුනේ. මේ මට තියෙන්නේ උඩ ස්ටේෂන් එක. දැන් ළඟයි. එහෙමද? ඔව් අර ලොකු ප්ලැට්ෆෝම් එකක් තියෙන. ආ ආ. ඔය ඔය ඉඳපන් යකෝ. ඉවරයි. නගින්න බැරි හින්දා ඉස්සරහට ගත්තා. උඩ වැඩි. ඔව් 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 ඔව්. උඹ නවත්තන තැන් හැම දෙකම උඩ වැඩි. ඔව්. ඌ වලක නවත්තන්නේ අර පඩි පෙළ. බැහැ. ආ දැන් පුළුවන්. හරි. මං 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 එහෙම. ඒ වෙලේට දෙන්නෙක් ඉන්නවනේ එකෙක්ව ඇතුළට විසික් කරහන්. ආයෙ ආ වරෙන්. එන්න යන්න. මං වරෙන් අල්ල. වරෙන් අල්ල. ආ එන්න. හරි. වරෙන් අල්ල. ඔව්. ආ හරි. ඔය තියෙන්නේ. දැන් මේ අපිට තාම මොකද අයිඩියා එක? ඔව්. ගල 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 ගනින් ගනින්. ගන්නද ඕකට? චක් ගහමු. ගනින්කෝ ගනින්. නෑ ගන්න ගනින්කෝ මඩ නෑනේ. ගන්න පුළුවන්. අම්මට අම්මට. ඔහොම ඉඳපන් ඔහොම ඉඳපන් ඔහොම ඉඳපන්. හරි නෑ නෑ වැදුන්නේ නෑනේ. රිවර්ස් කරා රිවර්ස් කරා බය නැතුව රිවර්ස් කරා. නෑ නෑ ඔව් රිවර්ස් එක ගනින් රිවර්ස් එක ගනින්. කරලා තියෙන රිවර්ස් කරා. දකුණ කපාගෙන ගනින් දකුණ කපාගෙන ගනින් දකුණ කපාගෙන ගනින්. ඇති ඇති. ඒ ඉතින් ගලනවා. චක් ගහ. කොහෙද ගෙවුවේ කියලා හරි. මේ වින්ච් එක ඉස්සරහට ඇවිල්ලා අර ගැහුවම යනවා ඔක්කොම ටික ගහපු. ඔව්. එනවා එනවා. වැඩි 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 පල්ලමට වැඩි පල්ලමට වැඩි. හරි වින්ච් කරා හරි දැන් ඔහොම ඔහොම ගනි ඔහොම ගනි. දැන් ගලවපන් වින්ච් එක. ඔතනින් අල්ලන්න එපා කෙලින්ම අතනින් අල්ලන්න. අම්මට සිරි වෙනවා මිනිහ. අම්ම. වරෙන් වරෙන් වරෙන්. දැම්ම බය කරන්න ඕනේ. මං තාම දැක්කෙත් නෑ. ඌ බලන්න. ඉතින් කෝකටත් කියලා බඩු දාලා ඉන්න. නේ රිමෝට් එක අතේ තියන් ඉන්න. තව ළඟ. ඔව් ඔව් ගහේ ගහේ කෙලින්න එපා යකෝ. මමට කපපන්. මමට කපපන්. උඹට කෙලින්න එකක් තියෙනවද මෙතන? කෙලින්ම වලටම දාපන්. එයා ගස්වල දාන්න ඕනේ නෑ. වින්ච් එක ගහපන් පැත්තට යනවා. වාහනේ පැත්තට යනවා. මං කෙලින්ම ගන්නද? මම ගනි. ඔව් හරි හරි. ඔව් ඔව්. වින්ච් එක ගහලා වින්ච් එක ගහලා වින්ච් එක ගහලා. වඩුවා. මේ ඔව් මේ ප්ලැට්ෆෝම් ඔබ වින්ච් එක ගැලුවා නම් මේ රිමෝට් එක කොහොමද අද තියෙන්නේ? රිමෝට් එක ඇතුලේ තියෙන අයිටම් එක. හරි. හරි. මේ පොඩි එන්න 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 එන්න. එල එල නෙමෙයි පොඩ ඇදයි මේ වාහනේ. නෑ නෑ ඔව් නෑ ඒක කපන්න බෑ. එහෙම වැටෙනවා වැටෙනවා වැටෙනවා. වින්ච් එක හොඳ හොඳ වින්ච් එක ගන්න වින්ච් එක ගන්න අයියෝ වින්ච් එක ගන්න මේ ගහන්න. මේ ගහන්න. කෝ කරා. අනේ එන නෑ නෑ ඔක මෙහෙමයි ගන්නෙ. රිවර්ස් කරන් පොඩ්ඩක්. අදිනවද උඹ? මං අදින්නේ මං අදින්නේ. ගහේ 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 ගහේ. ඔව් ඔව්. ඔය වෙන්ච් එක ගලවපන්. ඔව් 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 ඔව්. පොඩ්ඩක් රිවර්ස් කරපන්. ආ දැන් හරි දැන් හරි. දැන් හරි. මම ගනි මම ගනි. මේ කොහොමද බලාගෙන හරි මම ගනි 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 ටෙන්ෂන් නෑ. අයියෝ යට කරන්න එපා. හරි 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 කන්ද කන්ද. මේ. ඇයි මේ ඇද උනේ? ගහක කෙරියා. මේ වින්ච් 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 මුන් යනවා. නෑ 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 බය වෙන්න එපා මං රිවර්ස් කරනවා. කෙළි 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 කෙළි. මං යනවා නම් කියන්නම් ක්ෂණික වින්ච් එක හරි හරි හරි. වින්ච් එක රිමෝට් එක මගේ අතේ බය වෙන්න එපා. ඔව් ෆුල් කපනවා ෆුල් කපනවා ෆුල්ම කපපන් ෆුල්ම එකෙන් ෆුල්ම කපපන් ෆුල් 2 3 3 හරි හරි. මිනිඔලු පොඩෙන් වලක් ඉන්නේ. මිනිඔලු? මේ ඔව් ගනින් තව වලේ ඉන්නේ. මරු තැන නවත්තලා කමන්නේ. මේ පාරවල් දෙකක් තියෙනවා. බලන්න දැන් වරේ. මැප් එක? අන්න වරේ මෙහෙ බලන්න. පොඩ ඉන්න ඉන්න. මේක දාලා ඉන්න. මං වාහනේ කෝකටත් ඉන්නම් මේ හදිස්සි හරි බලහාවොත්. ඒක තමයි. අපි බලලා මොකක් හරි හොඳ දෙයක් තිබ්බොත් කතා කරමු. දොරවල් වහන් පලයන් බයයි. අන්න වරේ. ඔයා මෙහෙන් යන්න මං මෙහෙන් යන්න බෙදිලා. බෙදිනවනේ. මේ ලෑන්ඩ් මයින් එක කොහෙද තියෙනවා? ආ මේ මෙතන ගෙයක් තියෙනවා සල්ල. ආ මේ හරියන්නේ මේ ලෑන්ඩ් මයින් එක තියෙන්නේ මේ දකුණු පැත්තේ. නෑ නෑ මේ මැප් එක බලන්න යනවා. මැප් එක බලන්න යනවා බං කොහෙටද කියලා. එන්න එන්න මේ. හරි. යන්න එපා යන්න එපා හිට එපා යන්න එපා යන්න එපා. මං කිව්වේ මිනි ඔළුවක් තියෙනවා කියලා නේ. පයින් ගහන් එපා මෝඩයා. එපා එපා යන්න එපා. එපා අයියෝ හිරි වැටෙනවා පොඩ්ඩක්. වාක බලාගත්තා. මිනිහු මේ බලපන්. ඒ ඩාට් ඉවර වෙයි ඩාට්. මිනිහු මේ ඇවිත් බලපන්. අයියෝ. එන්න එපා එන්න එපා එන්න එපා යට වෙනවා. ඉවරයි, ඉවරයි. නෑ නෑ නෑ. අර ඉස්සරහා ප්ලැට්ෆෝම් එකට යන්නේ කොහොමද? ඒකට යන්න හරි ඔහොම හිටපන්. ඔහොම අර අතන ගෙයක් තිබ්බ ඒක ලූට් කරන්න වරෙන්. යන්න ගන්න. ඔහොම හිටපන්. දැක්කා දැක්කා. මේ දකුණු පැත්තේ ඕක නවත්තපන් යකෝ. ඕක නවත්තලා වරෙන්. ඇයි? හිටපන්. මේ මේ ඔන්න වදිනවා පිටිපස්ස ගහ. මේ පැත්තෙන් ගියා කියන්නේ. හරිද? ඔහෙ ගෙයක් තිබ්බා. ගෙදරට යමන්කෝ. Private property no. මොකද්ද ඒක? මේ පලයන් යන්න. No trespassing කියලා නේ තියෙන්නේ. ඔව්. යා. අරු අරු අම්මා මේ තියෙන බඩු මේ බෑග් එක ගොඩක් තියෙනවා. ඒ වලහ වලහ වලහ. ඔය ඔය ස්ප්‍රේ එකක් ගහපන් ස්ප්‍රේ එකක් ගහපන්. ඔය ස්ප්‍රේ කො. කොතන තිබ්බේ? මූ ඉතින් ඔක්කොම ටික අරගෙන හරි ඒක කොහොමද එනපන්. ඔව්. කිව්වද? ඔව් ගියව ගියව. ඔය බං කාලා ගන්නේ. මේ ඇන්ටිඩෝට් එකක් තියෙනවා බං. හැදෙනවා හැදෙනවා. මේ අර ඇන්ටිඩෝට් එක පොඩ්ඩක් ස්ලෝ කරන්න. උඹ වාහනේ මෙහෙට ගෙනාවේ එහෙම නෑ නේද? ගෙනල්ලා අනේ අම්මේ. අරු ඇවිල්ලා ගිහින් මේ ඔය ඇන්ටිඩෝට් එක අතන ගහන්න ස්ලෝ කරන්න. මෝටර් මොකද? කොහෙද ස්ටෝර් කරන්නේ? කොහෙද ස්ටෝර් කරන්නේ? ඒ මට ගැහුවනේ ඉස්සර. හරි. ආ මැප් එක බලන්න. ඔයිලුත් ගෙනල්ලා ස්ලෝ කරන්න. මේ අර පාරේ යන්න තියෙන්නේ. අපි ආවේ. ඔව් අර පාරේ යන්න තියෙන්නේ. ආ හැබැයි මේ මෙතනින් වමට දාන්න පුළුවන්. ඒ මං හිතන්නේ එතකොට අර මේ බීම් බෝම්බේ නැති පාරෙන් යන්න පුළුවන්. කරන්න තමයි පාරවල් දෙකක් තියෙන. අපි අර මෝඩයෝ වගේ ආවොත් එහෙම ඔව්. පොඩ්ඩකට එන්න. ඔව්. ඊට පස්සේ බලන්න පොඩි පොඩි ඔව් මේ කේස් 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 case case ඔව් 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 ඉස්සරහට ගනි. දකුණට කපලා ඉස්සරහට ගනි. තව ගනි. ආ දැන් හෝ හෝ දැන් වමට කපලා පිටිපස්සට ගනි. වමට කප වමට කප තව කප ගනි තව ගනි තව ගනි තව ගනි. ආ දැන් ගෙනින් ගනි දැන් ගෙනින් ගනි ඉස්සරහින් ගන්න පුළුවන්. මෙතන මෙන්න පොඩි මේ පාර ක්ලියර් කරපන් සනල. තව බුම් බුම් තියෙනවද දැන්? දැන් මේ ටික පාර බලන්න. මේ ටික නේ. දැන් මේ ගන්න ගන්න ගන්න. එන්න එන්න. ආ මේ තියෙන්නේ මේ තියෙන්නේ. කොහෙද මේ? මෙතන නෑ. ඔය කොහෙද ඉන්නේ? ආ මං පිටිපස්සේ. ඔබ වරෙන්කෝ. ඔබ වරෙන් ඔබ වරෙන්. මං ඉන්නවා. මං ඉන්නවා. මං මේ පැත්තෙන් ගනි. මේ මගේ පැත්තෙන් ගනි. මෙහෙන් ගනි. ඔතන පොල් හරවන්නේ. ඔව් ඔව්. දැන් කපලා ගනි. හරි හරි හරි. ඔව්. ඔව් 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 ඔව්. ආ ගනි ගනි පඳුර තියෙන පඳුර තියෙන. කපලා ගනි. හරි උඹ ගනි උඹ ගනි. ඒ දුර දුර. මම ගනි. අම්මට මේ ඔහොම ඉන්න ඔහොම ඉන්න. බිම් බෝම්බේ යටින් ගමුද? අර අතන අරකෙත් තියෙනවා බං බිම් බෝම්බයක් සෙට් කරලා. නෑ නෑ ඒ තියෙන්නේ මේ ඒ සල්ල. ඒ වරෙන්කො පෙන්නන්න මේ. මේ මේකෙත් බිම් බෝම්බයක් තියෙනවා. ඔව් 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 ඔහොම හිටපන් ඔහොම හිටපන්. ඔව් නවත්තපන්. මේ මොකක් හරි එකකින් විසික් කරලා බලහන් බිම් බෝම්බේ වදිනවද? නෑ මේ ලී තියෙනවා. ආ ඒකේ වහන්න ඕනේ ඉන්නේ ප්ලැට්ෆෝම් එක වහමු. සල්ලෝක පා ගන්න එපා කෙල වෙනවා. හරි ප්ලැට්ෆෝම් එක වහමු. ලී දාන්න. මේ පැත්තට දාන්න ඕනේ නේද? නෑ මේ ඔය පැත්තට. ඔහෙන් මදි. ඔව්. ඔව් මේ පැත්තට දාන්න. ලස්සන දාන්න. ආ හරි. ඔව් හරි. ඔහොම නෑ. එහෙම ලස්සනට දාන්න ඉතින් තරම් ලී නෑ මෙතන. ආ එහෙමද? වාහනේ තමයි හදන්නේ. තව එක අම්මා තියෙනවා බං. තව දෙකක් තියෙනවා. පොඩ්ඩක් එහෙම එකකට දාගමු. තව ලං කරමු. නෑ හරි, තව ලං කරමු. හොඳයි. මේ තව ලී තියෙනවා ඉතින්. ආ බිම් බෝම්බ තියෙන තැන පොඩ්ඩක් වැඩි කරමු. ඕ ඒකට වැටුණා. ඒක තමයි. අම්මට අවුඩු. ඒක කඩලා අයින් කර හැකි නේද? ඔව් බං. මං ඩ්‍රිල් එක විසික් කරේ. මේ මැප් එක බිම දැම්මේ ඇයි? මේ අහන්නකො සමහරට දැන් මේක තියෙද්දි මේක පුපුරනවා. අම්මට මේක අයින් කරේ උඩු කොහොම ඉන්න? අයින් යන්නකෝ. අයින් යන්නකෝ. ഛെ. මේ ඕක දාන්න එපා. මේ දැන් ඩ්‍රිල් එකයි තියෙන්නේ එතකොට. නෑ නෑ තියෙනවා බඩු තියෙනවා. ආ. හරි ඒක ස්ටොක් කරන්න ගිහලා මල්ෂාන් ඔතන යන්න. බිම් බෝම්බ පොඩ්ඩක් අයින් කරන්න ඔතන. මල්ෂාන් මේ ලිය ගන්න බිම් බෝම්බේ තියෙන. දහම් බං ඕක අවුල. ඉතින් අපි ලී උඩනේ කොහොමත් යන්න ඕනේ. ඒත් හදිසියේ ඌ. මොකද මේ ඒක පුපුර ගන්න අමාරුයි. ඔව් ඔව් ඔව්. මොකද්ද කරේ? ආ දැන් පුපුරා. දැන් තෝක ඕක ඈත් වෙලා පුපුරා. හරි පාත් එක. පල්ලෙහාට එන්නේ නෑ. ආයේ නෑ. අර ලී ටික ලී ටික ලී ටික ලී ටික ලී ටික. අඩිය ගන්න අඩිය. මැෂින් එකක් තියෙනවා නේද? මේ ලීයෙන් උඹට ගහන්න බැරිද බං? උඹ උඹ. උඹට ගහන්න බැරි බං මේ. මේ මෙතනට දාන්න උඩට දාන්න පුළුවන්ද මට? ඊ තව ටිකකින් වලේ. දැන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එක්කෙනෙක්ට ඉන්න වෙනවනේ පල්ලෙහා. ඇයි ඒ? නෑ නෑ බටනේ ඔබලා ඇතුළට නැගපන් මේක. මේක නැගපන් වාහනේත් එක්ක යන්න. එහෙනම් ඔබට ඔබට. ආ ඔබ ආයෙ ඉන්න ඕනේ නෑ. අල්ලගන්න උඹට බය නම්. ඊ වැටුණා, වැටුණා. අවුලට අරු යයි. මේ මේ යන්නේ නැත්තේ. ආ. හලෝ? ඒ පොඩි පොඩි. ලීත් නෑ. ඔහොම ඉන්න. එච් එක වින්ච් එක ටක් ඊ ඊ. නෑ නෑ පොඩි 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 මේ මෙතන මං කිව්වා උඹට ලී මදි කියලා. ඌ පිස්සුවක් කෙලියා බං. ලී මදි. වින්ච් එක ගහලා ඇද්දනම් ඉවරයිනේ. ඉතින් මාව පල්ලෙහා. මූ මාව අරගෙන පල්ලෙහාට දාන්න. ඔව් ගන්න. එහෙනම් ජැක් එකක් හරි ගහන්. නෑ ඔය රිවර්ස් එන්න. ආ මේ සල්ල රිවර්ස් වෙන්නේ නෑ. අපිට මේ පැත්තෙන් නගින්න පුළුවන් බං. ඔව්. මේ ගලේ. ඒ මාව යට වෙනවා යට වෙනවා. මැරුණාද? ඒ දැන් ඉවරයි මං අරයි ඉතින්. ඉස්සුවද? මං සුපිරි. ආ ඩාක් මං ඉස්සර නැතුව හිටියේ මේ. ඇයි අපි උඩ උඩ රිවිව් එකක් තියෙනවා ඒක. ආ. අර දුවන්න කතා හරි එහෙනම් දාමුකෝ. අපි ඇතුළට යමු.. ආව මට පැත්තෙන් නගින්න පුළුවන්. උඹලා නැගපන්. එකේ උඹ සම්නු උඹ නැගපන්. වාහනේ දාන්න වාහනේ දාන්න. දාන්න. තව දාන්න. කෙලින් ගන්න. කපා ගන්න. එතනින්. තව ගන්න, තව ගන්න, තව ගන්න. ආ ඔව් ඔව්. එහෙනම් පොඩ්ඩක් ගෑස් වෙනවා. එහෙම තමයි. ඒ ඒ ඔහොම ඉඳපන්, ඔහොම ඉඳපන්, ඔහොම ඉඳපන්, ඔහොම රෙන්ච් එක දාන්න, ඔහොම ඉඳපන්. හරි. ඔහොම ඉඳපන්. ඔහොම තියන් ඉඳපන්. රෙන්ච් එක ගහන්න එපා. හෝල් එකක් ගහන්න ඒ වගේ. ඇද්ද මොකද? මේ මදිද? වැඩිද? පුළුවන් පුළුවන්. ඇදපන් ඇදපන්. ස්විච් එක දාන්න එපා. ඉතින් මල් ළඟ නෙමෙයි තියෙන්නේ. රිමෝට් එක. මං අතහැරියොත් මේ වැටෙයිද? තා විනු. වැටෙනවා වැටෙනවා වැටෙනවා. මොකද කරන්න? නෑ නෑ වැටෙන්නේ නෑ. කේස් නෑ නෑ. මොකද කරන්න? ඇදපන් ඇදපන්. ඇදපන් ඇදපන්. ඇදපන්. හරි. ගොඩ ගොඩ ගොඩ. පොඩ්ඩක්. ගිහිල්ලා හිටියේ. කියලා බලන්න. ඇදපන් ඇදපන්. ඔව් ඔව් ඔව්. හරි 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 හරි. නවත්තපන් නවත්තපන්. ඔව් බං මේ රෙන්ච් එක රීසෙට් කරන්න බැහැ. ඔව් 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 ඔව්. හරි යට කරා යට කරා. ආයෙ මට දැන් පොඩ්ඩක් ඉන්න. කිසිව නැද්ද? නෑ මොකද? එක රිවයිව් ස්ටේෂන් එකක් තියෙනවා නේද? ඒ මොකද්ද කරන්නේ? ඉන්න ඔහොම ඉන්න ඉන්න ඔහොම ඉන්න. ආ මේ හරියට මේ ඩවුන් වෙලා විතරයි බං. මේ අර කොහෙද යන්නේ? ආ මේ වරෙන්කො සන්ද. මේ මාත් දැක්කා. වරෙන්කො පෙන්න. ඉර විනු ඉරට ඉරට වගේ තිබ්බ. ලෝකයක් නැට යන්න තියෙන්නේ. නෑ නෑ ඒ අපිට ලූට් ගන්න බං ඒ නෑ පල්ලෙහා බං පල්ලෙහා බලපන්. අම්මට අම්මට අවුලු. පන්නලා තියෙන්නේ. මේ ඔතන ගිහලා ඔව් යකෝ ඒ. අම්මෝ මාව වැටෙන්න ගියා මං උඹ අල්ලගත්තා. මැරුණාද? නෑ. පැනලා හිටියේ බාගයක් ඔපරා. අර තද නැතුව ලූට් කරනවා බල්ලා. කවුද? අනුලයා. ඔව්. ලූට් කරලා ඉවරයි මේ කෝල්ඩ් කොෆි එකක් විතරයි ඉතුරු. මට චුට්ටක් දෙන්න. චුට්ටක් දෙන්න මං ගිහිල්ලා එන්නම්. ආ. රෙකෝඩින් එක විනු මේ ඒක බලපන්. ඒ විසික් කරන්න බං. විනු. ආ? මේ දන්න මේ මට යාඥා කරපන්කො මෙතන ඉඳන්. මං ඉන්න තැන බලපන්. ඔය ඉඳන්. දෙයියන්ට කන ලව් කරනෝ මැනවි. බලන්න. ආ කේස් එක නෑ කේස් එක නෑ මේ අපේ ගෙදර පොඩි පාටියක් තිබ්බනේ ඒ කට්ටියම ගිහිල්ලා ඉන්නේ. දාන්න වෙයිද කියලා මම මේ බැලුවේ ඒගොල්ලෝ නෑ තාම ආතල් එකේ සින්දු කිය කිය ඉන්නවා. පාර පාර. ඇයි ඔබ ඩ්‍රයිවර්ද ගියේ? ඔව් ඩ්‍රයිවර්. මායි තාත්තා ඩ්‍රයිවර්. ඔන්න පනිනවා. අම්මට අවුලු. අම්බෝ අම්බෝ. ඒ නෑ අංකු පුළුවන් තරම් මෙතන රිවයිව් නෑ. මා ඉතින් යන්න යනවා. එයි. එන්න එන්න අවසරයි. එන්න නෑ අනේ ඔයා යන්න. ඔයා යන්න. තල්ල වරෙන් මං අල්ලගන්න ඔබ. ඔන්න එනවා. අල්ලගනිමු ඌව. එපා අනේ අනේ එපා එපා එපා, එපා අල්ලගන්න. ඊ බෑ එපා, එපා. බෑ බෑ එපා, එපා. අයියෝ එපා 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 අල්ලගනිමු. අයියෝ සත්කෙලියා එපාට එපා මේක පනිනවා. මෙතන හෙල්ප් නැති වෙයි. හරි නේ. මූ යන්න නැති එකේ මං මූ හරි වඩා යන්න බෑ. ඔව්. ඒ අප්පුද ඒ බා හරි මම එන්න මම එන්න මම එන්න ඔබිට මම එන්නම්. හරි අවුලනේ මට දැන් වෙච්ච නෑනේ. උඹලා දෙන්නම් වලට යන්න තියෙන්නේ නැති. උඹ ඉඳන් මල්සන් කෝකටත් ඔහොම ඈ. මේ උස්සන් යද්දි මෙව්ව වෙනවා මං විනුල්. උඹට පයින් බලන් දුර ලිමිට් වෙනවා. හරි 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 හරි. දාපන් දාපන්. ඔක දාපන්. අල්ලගන්න අල්ලගන්න.. හරි පොඩ්ඩක් ඉන්න. අතාරින්නද ඔය? ඌ හරි පොඩ්ඩක් ඉන්න. අර අතෙන්ට විසික් කරා අර කප් එක ළඟට. විසික් කරනවා. හරි විසික් කර. වැඩිය විසික් කරන්න එපා. විසික් කර. එල්ල කිරි. හරිද? ආපහු මූ ළඟට පනින්න එතකොට ජම්ප් එක මේ. නෑ නෑ ආ අල්ල ගන්න. පොඩ්ඩක් පොඩ්ඩක්. මලට පැනපන්. හරි අත් පයින්. පයින්. පැනපන්. උඹ පැනපන්. ආ මමද පයින්න ඕනේ. හරි. අනේ නෑ මං පයින්නේ මං පයින්නේ මං පයින්නේ මං පයින්නේ. හරි. ළඟට එපා එපා මචං මුව ගනින් ඔය පැත්තට. උඹ නෑ හරි. උඹ ළඟ එකට වනේ කොහොමද නැත්තම් පොඩ්ඩක් කිය. නෑ නෑ උඹ බය නැතුව පැනහන් මේ පැත්තට. මුව අල්ල ගන්නවා. අල්ලගනින් ඈ මාව. තල්ලු පැනපන්. මේ කාලා පයින් යන්නේ මොන හරි මේ ගැතිනේ. කන කුයියක් කාලා පැනපන් ඩයලොග් එක තමයි තීරණය කරන්නේ උඹ අල්ලගන්න පුළුවන්ද බැරිද කියලා. අම්මයි ගැති නම්බක් නෑ ඔන්න ලෑස්ති. මෙහෙට දා මෙහෙට දා. කතන්දර නෙමෙයි බොස් රියල් ස්ටෝරි. හරි හරි. ඔයත් එන්න. මං දැන් එන්නේ කොහොමද අවතාරේ? මං පනින්න බල. මේ සල්ල මෙතනට හරි මේ පල්ලෙහා ගලට හරි. ඈ? මේ පල්ලෙහා ගලක් තියෙන. කෝකක් මොකක් කරුණොත් අල්ල ගන්න නේ. අන්න ඔව් ඔව්. ප්ලෑන් B එක හරි කඩපන්. අල්ලගෙන. හරි හරි ගොඩ ගොඩ ගොඩ. ගොඩ ගොඩ. මලාස් උඩටම දාපන්. සුපිරිම. අර ටීම් වර්ක් එක බලපන්. සුපිරි ඈ. අනේ දැන් ආය යවන්න එපා ඉතින් ඈ හරක් පැටියා වගේ. මේ දැන් මේ ආන්ට පොඩි ප්ලෑන් එකක් ගහමු නේ මෙතන මොකද වෙන්නේ කියලා. ඔව් අන්න හරි. තමුන්ට බය වුණානේ නේ. අපි විශ්වාස කරේ නෑ. අම්බෝ විශ්වාස කරේ නෑ කියන්නේ දැක්කනේ උඹ අර තුන්වෙනි ෆ්ලෝර් එක ගෙනින්ම මාව ගියේ මෙහාට. ඉස්සෙල්ලා ඒක වුණා නම් හරි, ඉතින් එහාටම දැම්මා. ඒ අන්න අන්න ඒ රිපෙයාර් ස්ටේෂන් එක මල්චා. අර තියෙනවා. අර මේක පන්නපු ගමන් බඩු තියෙනවා. හරි ඉතින් ඔය පන්නන එක නෑ කො වැඩි. මේ මං නම් හිතන්නේ දැන් මේ බය කරලා දැන් මේ අහන්න අපි දැන් මෙච්චරලා බය වුණේ ඒවා අපි ඒ කියන්නේ හොඳයි වගේ දැකලා නේ අන්තිමට බය වුණේ. දැන් මෙතන මං බයයි වගේ පෙන්නලා මං හිතන්නේ හොඳට යයි වැඩි. අනේ මන්ද. මේ කෙලින් යන එක තමයි මේ තියෙන්නේ. මේක ෆිෆ්ත් එකේ යන් ඈ පල්ලමක් නේ. ඔව් පහට දාලා යමු. පහට දාලා යන්. මොකද ෆස්ට් එකේ ගියොත් කොහෙන්ද බං ඔය පන්නන්නේ? අනේ කො මිනුල් උඹ? මිනුල් උඹ පේන්නේ මේ මේ කන්දේ අනිත් පැත්තේ. රෙද්දස්. අම්මට උඩු පල්ලමක් නේ තියෙන්නේ. පල්ලමක් කියන්නේ දඩාරියක් මේකක් තියෙන්නේ වැටුනොත් ඉතින් ආයේ කොහොමත් ආයේ අතන ඉඳන් තමයි එන්නේ. ඒ ඔතනින් උඩට පැනපන් මේ අල්ලගෙන. ඒ බලපන්. අර. දැන් ගැඹුරුයි පතුල පේන්නේ නෑ නේ. අර අතනින් පන්නන්න තියෙන්නේ. ඇයි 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 ඇඩ්වෙන්චර් ටයිම් බොයිස්. ඇලට අරින්න එපා ඇඩ්වෙන්චර් කියන. බර්ගර් එකක් කාපන් බර්ගර් එකක් හදපන්. බර්ගර් ඕනේ නෑනේ. උඹලා හෙල්ත් නැද්ද? හෙල්ත් නම් තියෙනවා. ආ මගේ නෑ. ආ එහෙනම් ඒ බර්ගර් හදන්න. ඒ ෆයර් අප් වෙන්නේ නෑ නේ. නෑ ඔක ඩිස්පෝසබල් එකක්. ඕක මේ ඉන්න පොඩ්ඩක් ඉන්න. මට කෑමක් හදලා තියෙනවා. මේ අහන්න ඔය නම් මේ හදපු කෑම නැද්ද? නෑ නේ. ග්ලෝබල් ඒක හදලා තියෙනවා. කෑම දෙන්න. අයියෝ. හරි. ආ මේ බර්ගර් හදලා දැම්මනේ අපි මේකට නෑද? නෑ නේ. මේ මේක ඒ මේක මේ මේක යූස් කරපු එකක්ද බං මේ උඹ උස්සන් ආපිනවා? මොකද්ද? තාච්චිය. නෑ මං එකපාරක් සරල නෙවෙයි. එකපාරක් හැදුවම බෑ. මේක ඩිස්පෝසබල් එකක්. මේ බලපන්. ඒක නේ මං දන්නේ නෑ. ආ හදා චිමිනි එක දාන්න දුම් දාන්න නෙවෙයි. මේ චිමිනි එක දුම් දාන්න නෙවෙයි. බලපන්. හරි ඒ මං ගත්ත එක. හරි. හරි එන්න. හැදුණාද? දා. දාන්න දාන්න. කතන්දර නෙමෙයි බොස් රියල් ස්ටෝරි මේවා. දැන් කොහොමද ඔක් කන්නේ නැත්තම් අර අතනින් පන්නද මේ එළියේ තියෙන්නේ. අයියෝ බලහන්කෝ. ගත්තේ ගහන්න අප්පැඩි. අයියෝ අයියෝ. මොකක්ද කරන්නේ බං මේ කෑම ගල් කරන එක කවුද බං ඔය? මූ මිනුලා මූ ගල් කරනවා නේ මූ මේ. මූ මගේ අතේ නෑ මං පැඩිස් එක. මේ කන්න එපා. මූ අතේ තියෙන උදුරනවා නේද? ඒ මටත් කියපන්. පලයන් ඒ අනිත් ටික කන්න එපා මිනුල් අනිත් ටික කන්න එපා. දීපන් ඕක. උඹට හෙල්ත් එක නැද්ද? ඔයි. හෙල්ත් එක නැද්ද? නෑ. ආ හරි හෙල්ත් එක තියෙනවා. මිනුලා ඒ දැන් බලන්න ඕන. පෙරේත බල්ලා. නෑ නෑ මං එකයි යකෝ කෑවේ. ආයෙ මං එකක්වත් කෑවේ මේ කන්නේ රයිට් ක්ලික් එන්නේ මගේ එක කට්ටයි ඩැමේජ් වෙලා තිබ්බේ. ඒකට එක බර්ගර් එකක් කෑවම හරි ගියා. ආ ලෙෆ්ට් ක්ලික් එකෙන් බං රයිට් ක්ලික් නෙමෙයි. මේ පිටිපස්ස බලන්න යනවා. ආ හරි හරි. මේ පිටිපස්සේ මේ ඉස්සරහට අරන් ගනි. කො දැන් දවල් උනේ. මං හිතපු වලේ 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 මේ මෙහෙට ගනි. මේ ඔයා ෆුල් ෆුල් මෙහෙට ගනි, වමට වමට වමට. ඔව් වලේ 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 වල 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 වල. අන්නේ අනේ අර ඔහෙන්ම රිවර්ස් කරන් මරින්න ඒකට. ඔතනින්ම රිවර්ස් කරන් එන්න. ඔව් මේ මේ. ආ හරි ඔව්, අන්නේ ඔව්, අන්නේ ඔව්, අන්නේ මේ තව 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 මේ රිවර්ස්. තව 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 තව. තව එන්න, තව එන්න. ආ දැන් ගන්න, දැන් ගන්න. දැන් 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 ඇති ඇති ඇති. ඔව්, බල බල බල. අම්බෝ එකට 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 එකට. අන්තිම කට්ටිය ඉන්නේ උඹ. හරි බං උඩ පොඩ්ඩක් ඉන්න. අම්මට මෙහෙන් දාගන්න. පොඩ්ඩක් බලන්න. මෙහෙන් දාගන්න. මෙහෙම දාගන්න. හරි, එන්න, එටුර එටුර එටුර. නෑ එහෙන් දාගන්න එපා. මෙහෙන් එන්න එපා, මෙහෙන් එන්න එපා, මෙහෙන් එන්න එපා, එන්න එපා, එන්න එපා, මෙහෙන් බොල බොල බොල. ඔහොම ඉන්න, ඔහොම ඉන්න, ඔහොම ඉන්න, නවත්තන් ඉන්න, නවත්තන් ඉන්න. නවත්තන් ඉන්න. ඒ මේ සනුල මේ යට තිබ්බ ස්ක්‍රැප් මෙටල්. ඔහොම ඉන්න, ඔහොම ඉන්න. මම වැටුණා. ඔහොම ඉන්න. මොකද්ද පෙන්නන්නේ? ආයි. නෑ නෑ හරි. ස්ක්‍රැප් මෙටල් තිබ්බ මං ගත්තා. ආ තව තියෙනවා චුට්ටක් හැබැයි ඕනේ නෑ. යටම තියෙනවා. ඕනේ. ගියර් එකක් ගහපන් අන්තිම පාරට. Yes. ඔව් මේ Red Bull, Red Bull. Red Bull lift එකේ යන්න පුළුවන් වෙයි නේද? යන්න පුළුවන් යන්න පුළුවන්. ටික ටික යද්දි වැඩි කරන්න ඕන මැනුවල් වාහන පැදලා නැද්ද යකෝ? හරි, ඒ කියන්නේ ෆස්ට් එකෙන් තුනෙන් පටන් ගමු. මේ ඔන්න යනවා. මේ අහන්නකො මේකේ ගියර් මාරු කරද්දි ස්ලෝ වෙන සීන් එකක් තියෙනවා හැබැයි ඈ. ඔය මං කියන්නේ ක්ලච් එක පහේම දාන් යන් කියලා. ඔන්න දානවා. පහේ දැම්මම යන්නේ නෑ එක පාරට. දාපන්. කෙලින් කරගන්න. ඔන්න දානවා. කෙලින් මේ වමට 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 බං. වමට වමට වමට. ඔහොම හරි. මෙම කෙලින් හරි දැන් මට මගේ ඉස්සරහින් ඉන්න එක අයින් යන්න. අයින් යන්න. මේ මං කියන්න අයින් යන්න. හරි. මේ චුට්ටක් දකුණට චුට්ටක් දකුණට චුට්ටක් දකුණට. පහට දාපන්. අම්බෝ. ඔව් ඉස්සරහ. හරි හරි ඒ මම මේ පැත්තේ. ඕ නවත්ත ගන්න. ඈ? මොනවද බං කරන්නේ? හරියට හරි. මේ අරක රිපෙයාර් කරගන්නකො බලයක්වත් ඇවිල්ලා ඇරියොත් එහෙම. නැත්නම් රිපෙයාර් ස්ටේෂන් එකට දැම්මත් කමක් නෑ. ආයි මේ මූව රීස්පෝන් කරගන්නත් පුළුවන් නේද? ඔව්. උඹ මැරි ආ නෑ. උඹ මාව විසික් කරපන්කෝ. එහෙම ඇයි ඒ? මං මූව නෑ නෑ ඉඳපන්කෝ. එතකොට එකෙත් ඉතුරු වෙන්න වෙනවනේ විසික් කරනවා. ඔව්. කොහොමද ඉතුරු වෙනවා? මේ අහන්න අර මැෂින් එක මේ පැත්තට දාන්න මම එන්න. අර උඩින් යන්න පුළුවන් මැෂින් එක මෙහෙට දාන්න. ඊට පස්සේ මාව අල්ලගන්න. කොහොමද ඔය මොලේ? මේ උඹ දහම් මම මේක හදන්න. ඔව්. දීපන්. උඩ තියෙන. අයිටම් එක. උඩ තියෙන අර මේ අර උඩ බටන් එකක් තියෙන එකක් තියෙන්නේ. ඒක උපරිම එකට එවන්න. උඩට නගින්න ජනේලේ නෑ බං. ආ මේ. සෝරි ඉනි මග. ඔව් ආ. අම්බෝ යාළුවනේ උඹට පේනවා ඇති. දැන් බලන්න. විතර මේ මට මොකක් වුණාද මන්ද මම සීට් එකේ නෙමෙයි හිටියේ බං සීට් එකේ ඉන්න ඕනේ මං හිතන්නේ. මොකද්ද අයිටම් එක? අර මේ රතු පාට ඩොට් එකක් තියෙන එකක් තියෙනවා නේ. අන්න අර රතු පාට ඩොට් එකක් තියෙන දිග එක බං රුජුකෝන එක. ආ හරි. මේකනේ මේ උපරිම මේකනේ මෙහෙට ගන්න යකෝ බියට ගන්න මට BS. මේක? ඔව් ඔව් ඔව්. මේ බලපන් මෙහෙ. ඕක ඕක බං ඕක තමයි. ආ. මේ මේක බං මේක මේ ලෝකාන්තරේ හරි මේක වලටනේ දාන්න ඕනේ. ඔව් ඔව්. මේ උඹ ඔතන ඉඳන් යද්දි නම් මං හිතන්නේ නෑ මෙච්චර දුර එයි කියලා. උඹ අර උඩ ගැට්ටට වෙලා දාපන්. උඩ ගැට්ට. අන්න ඒට. මේ තව පල්ලෙහාට එන්න පුළුවන්. නෑ ඔන්න ඔතන ඉඳන් දාපන්. දාපන් මං අයියෝ දෙයියනේ. උපරිම කිව් එකේ ඈ විනුල් මාව උස්සපන් නැත්තම්. ආ. මම දාන්න. අම්බෝ බය හිතෙනවා මගේ අතත් වෙවුලනවා. අවුලක් නෑ ඉතින් මැරුණොත් මෙතනින් මගේ ජීවිතේ ඉවර වෙනවා. උස්සලා ආයෙ මේ විනුල් උස්සලා ඉන්නේ. උඹ ඉන්න එපා. හරිද? එපා එපා. ඊ වැඩි වැඩි විනුල්. ගැට්ට ඉන්නවා. හරි හරි. හරි කේස් එක නෑ. ඔන්න දානවා. හරි දැන්. අනේ අම්මෝ. නෑ ගන්න පුළුවන් ගන්න පුළුවන් ගන්න පුළුවන්. ගන්න පැත්තෙන් ආ බැලලා ඔව් උඹ පැත්තෙන් බැහැලා ගනි පැත්තෙන් බැහැලා ගනි. මාව එළියට දාම විනුල්. නේ. ආ හරි හරි පුළුවන් පුළුවන්. හරි. සුපිරි සුපිරි. මේ මෙතන ඉඳන් මං එන්නද? මෙතන ඉඳන් එන්න එපා එපා. එපා එපා ඔතනින් බෑ ඔතනින් බෑ. එතකොට උඹේ ඔළුව වදි. එච්චර උඩ විසි වෙන්නේ නෑ බං උඹ. අපි මේ පැත්තෙන් අල්ලගන්න බලන් වරෙන්. මං නැත්නම් මං නැග ගන්න. අම්මට හෙළ පේන්නෙත් නෑ බං. උයි උයි යම යන්න එපා විනුල්. තව යන්න එපා යන්න මේ මට නැග ගන්න බෑ. උඹ එළියේ. හෙලෝ. ඈ? අනිත් පැත්තේ නැගපන්. ඔහොම මං වටයක් ගහලා අනිත් පැත්තෙන් එන්න. එහෙනුත් බෑ බං. පුළුවන් පුළුවන්. ඒ පැත්ත පාදයි. නෑ ඒ පාත මේ කෑල්ල නේ. තව උඩ අර උඩ කෑල්ලේ නගින්න බෑ. උඩ කෑල්ලක් තියෙන. ඔහොම යටින් ගිහලා තව ටිකක්. එදි යටින් ගිහලා. ඉන්න මට පොඩ්ඩක්. අන්න එහෙම. තව ටිකක් යටින් බලයන්. අන්න දා. වමට බලයන්. අන්න එහෙම. ගල් කෑල්ලක් තියෙන එතන. ඔය යන්න පුළුවන් මං. හරි අඩු එළිය අඩු එළිය. අන්න බෑද? මං ඔතනින් එන්න try එකක් දෙන්න ඔහොම ඉන්න. ඔව් ඔතනින් වරෙන් කොහෙන්ද? මිනුලා ඉන්න. මෙතන පොඩි try එකක් දෙන්න. මිනුලට මැරපන්කෝ. ඒ ඉතින් ඔය මේ ඔය අතේ තියෙන අයිටම් එක දාලා ඔතනින් උඩ නගින්න බැයිද උඹට? නෑ නෑ පුළුවන් පුළුවන්. මෙන්න මෙතනින් හරිද ඔහොම වෙනවා. හරිද? හරි. පොඩ්ඩක් තව පොඩ්ඩක් වෙන්න. උන් නැද්ද මං? කවුද මේ සනුල? ඔන්න ලෑස්ති වෙන්න. සනුල පොඩ්ඩේ දාන්. ඔව්. ඇදේට ඇදයි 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 ඇදයි. ඇදයි. දැන් අන්න ඔය කෙලින්. හරිද? තව ඉස්සර දැන් හරි. දැන් හරි. දැන් හරියට. ලෑස්ති වෙන්න. යාළුවනේ ඔන්න බලන්න ඇඩ්වෙන්චර් සීන් එකක් කරන්න යන්නේ. එක එක් වලට වැටෙන්නයි යන්නේ. 2 1 බයි. අම්මෝ යකෝ. මීටරක්වත් ළඟ නාවේ නෑ බං. මෙන්න මේ වරෙන් මං උඹවත් දාන්න. එපා එපා ඒ මේ අර උඩට ගිහලා බලන්න රිව්‍යු පොට් එකට යන්න බෑ. අයියෝ. ගොබ්බාතලක් එතන ගස්සේ. අර 1 2 3 කියලා පැන්න බිමට. දෙඩි මං මේ හරි ඔය තියෙන්නේ බං ආර් මේ මෙතන යකෝ රිව්‍යු එක මේ. අම්බෝ අම්බෝ. මම ආවා. අර මම මැෂින් එක අපරාධ ඒකයි වුනේ. දැන් අරු බස් එක දානවා. ඒ අරු අරු. මේ බස් එක මෙතෙන්ට ආවේ නෑ. බස් එක මෙතෙන්ට ආවේ නෑ. අරු බස් එක දැම්මා යකෝ. මේ බස් එක මෙතෙන්ට ආවේ නෑ. අරු වලට දැම්මා. හරි මං කියන්නේ බස් එක මං හිතන්නේ මෙතෙන්ට ආවේ නෑ බං. හරිනේ. මං හරිනේ අමාරුව. මං කිව්වා. අයියෝ. ඔට වැඩිය හොඳයි විනෝද. දික්කයි දියලා. කණේ වතුරට නිකන්. අයියෝ. දැන් පලකෝ අර උඩට. අයියෝ. මේ අයියා ස්පීඩ් රන් එකක් දාමු. කෙලියනේ බලපන්. අයියෝ ගස් බල්ලෙක් බං තෝනන්. අච්චර මම අතනිනුත් පැනලා හරිද? අම්මෝ. අයියන් නගින් නගින් යන කට්ටිය නගින්න. 138 මම හිටියේ. කියලා ගස් පඩත්තරයා. මේ ටයර් ටික මාරු කරමුද? මොකද්ද මං ඒකට බලු වැඩේ. නෑ නෑ මං එන්නේ නැති උඹලා හිටපු පැත්තට. රිවර්ස් එක කියු එක වැටුන්නේ නෑ. ආවා හිතලා නෙමෙයිද ගත්තේ? නෑ නෑ යකෝ. මට හිනා ගියා උඹලා කිව්ව දේවල් වලට. ඊ ඕ ඕ ඕයි ඕයි භාගයක් එළියේ. අरे ඊ මම නෑ. ඊ මම නෑ. ඕ ෂිට්. හරි යන්කෝ. ඔය බඩ රේදෙනවා හිනා වෙලා. හරිද? මගේ ඔන්න එක දිගට යනවා. ඔව් ආයි කවුද දැන් ඩ්‍රයිව් කරන එක? විනුල් නේද? හරි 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 අරින්න එපා. නෑ නේද දුර වෙලා හරි ඉන්නේ නේද? Passport. Waiting for you, can't stop waiting for you. And I'm so close to breaking through. Won't stop waiting, waiting for you. මේ මට ඉන්ට්‍රෝ එකකුත් ඕනේ බං ඇත්තටම. තාම නෑ නේ මෙයා හරියට. ආයිත් ඔයගොල්ලෝ දැන් බලද්දි තියෙයි ඒක. වීඩියෝ එක දාන්න. අයියෝ අර මගුලත් බීමට වැටෙනවා මම. වැඩක් නෑ වැඩක් නෑ වැඩක් නෑ. වැඩක් නෑ නෑ. ආ, අල්ලගන්න. මං මේකේ තියෙන බට්ටුවේ ලූට් කරා. විනුල් මේක කොහොමද ඉස්සෙල්ලා ගියර් දැම්මේ? මොකේද? ඉස්සෙල්ලා මේකේ? එකේ ඉඳන් දෙකට දැම්මා, දෙකේ ඉඳන් තුනට දැම්මා, තුනේ ඉඳන් හතරට දැම්මා, පහට දාගන්න වෙලාව මදි වුණා. එතකොට ගිහිල්ලා ඉවරයි නේ. එතකොට අර ඔබ බැහැලා ගිහලා ගියා. මං නම් කියන්නේ මෙතන කෙලින්ම දාන්න පුළුවන් කියලා දෙකේ ඉඳන්. ආ එහෙම කරා. මේ අහන්න සෝරි හතරට. මේ මං බඩු ඔක්කොම ටික පැක් කරා මේ. මේ කෑම සුපිරි ඔයා ඔයා තමයි. කෑම ඔක්කොම මේකට දාලා ඔයිල් එක දැම්මා ෆ්‍රිජ් එකට. සුපිරි නේ. මේ අල්ලගත්තා නේ එහෙනම්. මම ලැට් එකේම ඉන්නද? හා ඔව්. ඔව්, පොඩ්ඩක් මං යනවා, ඔක යනවා. මං ඉඳ ගන්නකො ඉන්න. ඔන්න අපි යනවා. ඉඳගනින් ඔක්කොම, ඉඳගනින්. හරි ලෑස්ති වෙන්න. හරි මමත් ඉඳන් ඉන්නේ. හරි අපි යන්න. ලැට් එකේ ඉන්නේ. ඉන්න ඔන්න ලෑස්ති වෙන්න. මට කොහොමත් යනවා බං මේකේ. ඒකයි. ඔව්. ඔරුට කොහොමත් යනවා. අන්න දැන් පහේ තියෙන්නේ. ඔව් ඔබ බය හිතෙනවා. ඌ. ඒ ගහේද? හරි ගොඩ ගොඩ ගොඩ. ගොඩ ගොඩ ගොඩ. මේ නවත්ත ගන්න ඕන. උඹ නවත්තම නවත්තම නවත්තම. නවත්ත ගනින් මිනු නවත්ත ගනින් ඉස්ස ඉස්ස. හරි හරි ඔහොම ඉන්නවා. උඹ යනවා උඹ යනවා ආයෙ යනවා. හරවලා තියාගන්න. නවත්තපන් අනේ පල්ලමට දාන්න එපා. ඔව් ආයෙ නම් හිටපන්. මේ ඉස්සෙල්ලා මෙතන ලව් කරන්න කලින් ඕක දාගෙන ඉන්නකො රිපෙයාර් ස්ටේෂන් එකට. බස් එක ඇටි බලන්න. හෙල ගැඹුරුයි හෙල ගැඹුරුයි. පුල් කපාගෙන පුල් කපාගෙන. ඔව් ඇති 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 ඇති. ඔව් පල්ලේ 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 පල්ලේ. ඔය ඇගේ නේ රත් උන්ට නම් බලත් එක්ක මාර සම්බන්ධතාවයක් බං තියෙන්නේ. මේ වෑන් එක මේකේ හැටි බලහන්කෝ. ෆ්‍රේම් එක විතරයි. ඔය ඉන්න සර්ප මල්ලි ලැබි. ඌට නම් අර වල තරම් මේක දෙයක් නෑ බං නිවන. අම්මට මේ තව බඩු තියෙනවා මිටි අරන් මේ. ඒ ටික අරන් හදන්න. ඇතුළේ බඩු තිබ්බා ඒ ටික. එනු යට මේක සේවිස් පාරක් දාගන්න. නිල් පාට කිය. වෙල්ඩින් පාර. කැසට් එකකුත් තියෙන මොකක්ද දන්නේ නෑ අයිටම්. වාහනේ මදි බං යන්න බෑ. කඩේ වැදුනා. මට ගෙඩිය. ජැක් එකක් ගැහුවා ඒක ගන්න මතක කරා. ඒ ගහන්න එපා බල්ලෝ. ඒ මම බග් වුණා. නෑ හරි. හරි. මේකේ බග් අඩුයි ඈ. මේ මේකේ බග් ටයර් එක කොහොමද මෙතන සෙට් කරේ? ඈ සෙට් වෙලා නෑ. නිකන් තියලා. ඔයිලු සෙට් කරේ කොහොමද? කවුද බං මේ පාරම ටයර් එකක් දාපු එක? දන්නේ නෑ. අਰੇ ෆුල් අප්ඩේට් වුණා. පහක් වගේ මේ ඔයිලුත් දාන්න වෙනවා. මං ඒ වැඩේ ඔයිල් තිබ්බා. ඔව් අයියෝ ඉතින් අර අරිනවනේ මට තියලා. පිස්සුවා අර යකා. මේ ටයර් දැන් මාරු කරමුද බං? මාරු කරමු නේ. සිල් එකට වගේ. කොහොමද මාරු වෙන්නේ? ඇන ටික ගලවලා අර ටයර් එක තියලා එන දාන්න. ගලවලා මාරු කරමු. නෑ ගලවන්න බෑ හැලෝ. පුළුවන් පුළුවන්. ගලවන්න පුළුවන්. කොහොමද? මේ left click කරමු. රිවර්ස් එකක් තියෙනවා. නෙමෙයි right click. Right click. නෑ ගලවන්න. අඩෝ. ගතිනේ මං ඉඳන් මං ටයර් එකක් ගෙන්න. පොඩි ටයර් බෑනේ. මේ ඕකේ ගන්න ටයර් ටික අයින් කරලා අනිත් ටයර් ටික විතරක් මේවා කරන්න. අම්මට මේ ඊළඟ තල්ලු කරන්න බෑද? මේ ගන්න බෑද වීඩියෝ? මේ මගුල අයින් කරපන්. හරිද? කොහොමද ටික දෙක. ආ. මේ විසික් කරලා දැම්මා. ඔව් හයි කරාද? හයි කරා. අඩෝ. අර ෆෝන් එක දාන්න වගේ බං. අනේ තව එකක් හයි කර. එහා පැත්තේ එකක් දාලා. ආ එන ටික බේරකට එන්නේ නෑ නේ. මේ ඉස්සරහ එක ගැලෙව්වේ නෑ නේ. හරි මේක අයින් කරන්න. අයි අන්න තව ටයර් එකක් පොඩි කට්ට කැපිලා වගේ සීන් එකක්. චලන මෙහෙට වරේ. මේක දාන්න. ඊ හෝ හෝ ඉස්සරහ එකක් නෑ. හරි ඔයි, ඔයි. මේක අයින් කරමු මේක අයින් කරමු මේක අයින් කරමු. මේක හොඳ ටයර් එකක් දෙනෝ. ඔව් බිම තියෙන හොඳ එක. ආ හරි. ඔය හොඳ එක උඹ ගෙනියන්න හොඳ එක. හරි හරි ඒක දාන්න ගෙනියන්න. අම්මට මේ බල්ලෝ පිටිපස්සේ ටයර් එකක් අර නෑ. ගලවන්න. අර මෙතනට දාන්න මොකද්ද?. ආ හරි හරි බඩු හරි බඩු හරි. ඔව් තව අයියා. මේ පැත්තට රෝදයක් ගහ. මේ තව එකෙක් හරි මේක කරන් තද කරන ෆෝමියුලා වන් ආතල් එක ගහ. ආ ඔව්නේ. කො ගැලවුණා බං. ආයි තියන්න ඕන. පොඩි දෙන්න. පොඩි දෙන්න. පොඩි දෙන්න. නෑ එකපාර කරන්න ඕන බං. ඒ ටයර් මදි. ටයර් මදි. ඔන්න ඔන්න අර ගැලවුණා. පොඩි දෙන්න. පොඩි දෙන්න. ඊට පස්සේ ඉඳ ඉඳ. හරිද? උඹ උඩින් මම යට එක. ඊට පස්සේ මම වම උඹ දකුණ. ආ 1 1 ඔන්න අර පාර ඒ ගුණවරපු කියන්න. ආ ඒවා ඒවා කට් කරන් ආ. හරි. ටීක් දාමු ටීක් දාමු. නෑ නෑ යා ඒ කිව්වේ ඒ යා ඒ කිව්වේ මොකක්ද දන්නවද? නයා කියලා. නයා කියලා කිව්වේ. නයා. ෆෝන් ෆෝන් එකේ එක නෑ ෆෝන් එකේ හිටියේ ෆෝන් මේ ෆෝන් එකේ හිටපු නයෙක් ගැන කතා කරේ. ඉතුරු ඒවා විසික් කරලා දාමු නේ මේවා. පිස්සුද? ඒ ආ ඔය ඉතුරු මේ සනුලේවත් විසික් කරලා දාන්න වැඩක් නෑ. තේරුමක්ම නෑනේ. දැන් අර පැත්තේ මේ මා මරලා ගනින්කෝ. ඇයි? ඇයි? මේ ඩැමේජ් වෙලානේ. කමු ඉතින්. මැරුවට මේ යන්නේ නෑ ඒ මම ඒ මම ඒ මම ඒ විනුල් නෙමෙයි. ආ උඹද? ඔව් ඒ මම. ඒ මා මා ආ මා විසික් කරන් සන්. ආ ඉන්න යාළුවනේ. එපා මැරුවට මේ වෙන්නේ නෑ. ඔන්න ඔන්න යාළුවනේ. මේ අර ඉස්සෙල්ලා මම මගේ අත්දැකීම මිනුල්ට දෙන්න යන්නේ නෑ. අර මම ආ පුළුවන් නම් දාන්න මා පාලමෙන් එහා පැත්තට. ඒක තමයි බලන්නේ. තුයි. ඔව්. ආ. ආ. මේ මිව්වා බලන්න ඔයාවත් දාන්න. එපා එපා මාව එපා අනේ මට මේ පැත්තේ ඉඳලා ඇති වෙලා තියෙන්නේ. එපා. හරි මං බිම. ගෙනියන්නේ. අයියෝ මං සක්කිලියෙන් බං මූණා. ඒ අරු බොරුව බං දැන් මේ තනිකර මේ බලහන් මං නැග්ග මේ කුඩ්ඩ. පුළුවන්ද? ඔව් ඔයා මං අරුව අරකට දානවා වගේ ඉඳලා අන්තිම මොහොතේ අර කැපුවා එළියට. අයියෝ. මෙහෙම මැරිලත් ඉතින් මාවත් ගනි. උඹ පැනපන්. යා බලවා උරි උරි උරි. අන තන තන්දේ. මේ ඔක්කොම ඇන ටිකක් රෙඩි ඔක්කොම හරි නේ දැන්. දැන් අපි මේ පොඩි අයිඩියා එකක් ගමු දැන් කොහෙටද යන්න තියෙන්නේ කියලා ඊළඟට. ඒ තාම ඩැමේජ් වෙච්ච එක ඒ විදිහටම තියෙනවා. ආ ඔව් හරිනේ අම්මට සිරි වෙනවා. මගෙත් එහෙමයි. මැරියන්. නෑ ආයෙ මැරුණාද? මැරුණොත් ඒක මේ මං හිතන්නේ මේ අපි බර්ගර් එකක් හදාගන්න ඕ. ඔව් අරු ආවද බං? ඔව් මං ආ. ඒක තමයි උඹලට කිව්වේ වැඩුන්නේ නෑ කියලා. ඒ අපි ඉන්නේ දැන් අර මැද ඉන්නේ කෙලින්ම. අර ලොකු මේ මේකේ ලොකු මේ වෙලා? අම්මට ඉතින් ඉස්සරහට අපිට මඩ වගුරක් මැදින් යන්න තියෙනවා. එන? යන්න තියෙනවා මං මොකක්ද ඒකට යන්න තියෙනවා. බලන්න. ඒ අර ගොඩ් ඔෆ් වෝ එකේ කන්ද වගේ බං. අර අන්තිමටම යන්න තියෙන උස්සම කන්දනේ ජයන්ට්ලා ඉන්නේ. ඒ ස්පොයිල් කරන්න මං තව මුලින් ඉන්නේ. එක් කන්දක් පේනවා ඒක. ආ ඒකට තමයි යන්න ඕනේ අපි. ඕකේ රැග්නරොක් එක බං ආතල්. රැග්නරොක් කියන්නේ මොකක්ද? ගොඩ් ඔෆ් වෝ රැග්නරොක්. ළඟදී ආපු එකද? ඔව්. ඒක තමයි හොඳම ලස්සන ෆයිට්, හොඳ ෆයිට් එක තියෙන්නේ බං. ඒ මට විනාඩි 5ක් දෙන්න පුළුවන්ද උඹලට? නෑ මං බස් එකේ ඉඳන් ඉන්න. ඇයි? බෑ. පොඩ්ඩක් පල්ලෙහාට ගිහිල්ලා එන්න. ආ ගිහිල්ලා. හරි එහෙනම් යාළුවනේ අදට අපේ වීඩියෝ එක ඉවරයි මෙතනින්. මේ ඔයගොල්ලෝ වීඩියෝ එක මොකද්ද හිතුනේ කියලා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න. එහෙනම් අපේ සබ්ස්ක්‍රයිබ් කරන්න මේ අලුත් ආතල් වීඩියෝ ටිකකට සෙට් වෙන්න ඕන නම්. මේකේ තව ඉස්සරහට එපිසෝඩ් 3ක් හෝ 4ක් වගේ තියෙනවා. එපිසෝඩ් 4ක් තියෙනවා. ඒ ඔක්කොම බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. මේ එහෙනම් අදට එපිසෝඩ් එක ඉවරයි. අලුත් දවසක මේ විදිහේ සුපිරිම එපිසෝඩ් එකක් එක්ක අපි ආයෙ සෙට් වෙනකන් හැමෝටම බයි. I be in a loop, she be in a group. Brody wanna.